සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම. මේ උතුම් වූ වෙසක් සතියේ ආගමානුකූලව ජීවිතය හැදගස්වන අතරවාරයේ රටට දැයට කීර්තිමත් විද්‍යාර්ථයන් බිහි කිරීමේ අරමුණින් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරන අධ්‍යයන හා වාණිජ විද්‍යා පීඨයේ වාණිජ විද්‍යා අධ්‍යනාංශයේ විසින් මඟ පෙන්වන විෂය සංගමය විසින් දියත් කරන Truth for Youth වැඩසටහන් මාලාවේ ප්‍රථම දිගහැරුම මෙසේ ඔබ හමුවේ තබන්නෙමු. විභාග මූලික කරගත් අධ්‍යාපන ක්‍රමෙන් ඔබට ගොස් මේ ගෙන්දගම් පොළවේ නිහතමානී එවැගේම දේශ හිතයිශී ශ්‍රී ලාංකිකයන් බිහි කිරීමේ වගකීම කරපින්නාගෙන අධ්‍යාපනික ව්‍යාපාර හා සමාජීය යන වපසරියන් සවිශක්තිමත් කර ගැනීමේ අරමුණ සාක්ෂාත් කර ගැනීම පිණිස The Truth for Youth මෙම පළමු වැඩසටහනේ COVID-19 වසංගතය සමග අපගේ චිත්ත ශක්තිය හා බුද්ධි වර්ධන ක්‍රියාවලිය සමග ජීවිතයේ මින් මතුවට මුහුණ දෙන අභියෝග සාර්ථකව ජය ගැනීමට අවශ්‍ය පියගැට පෙළ තනන්නටයි මේ අපගේ උත්සාහය. මේ සඳහා මහරගම අපේක්ෂා රෝහලේ විශේෂඥ මනෝවෛද්‍ය පුෂ්ප කුමාර කන්දපොළ ආරච්චිගේ මහතාගේ ජීවිත අත්දැකීම් සහ විෂය සමගාමී දැනුම අප සමග බෙදා හදා ගැනීමට නියමිතයි. මෙම වැඩසටහන මෙහෙයවීම සඳහා මම ඉතාම ගෞරවපූර්ව ආරාධනා කර සිටිනවා අප පීඨයේ අලෙවිකරණ අධ්‍යනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය එසේම අප පීඨයේ ශිෂ්‍ය සහයෝගිතා මධ්‍යස්ථානයේ අධ්‍යක්ෂක ධූරය හුබවන ආචාර්ය දුෂාන් චමින්ද මහතාට බොහොම ස්තුතියි. ඊටම සුබ සන්ධ්‍යාවක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මේ වැඩසටහන එක්ක සම්බන්ධ වන විශේෂඥ වෛද්‍ය පුෂ්ප කුමාර කන්දපොළ ආරච්චි මැතිතුමන් විශ්වවිද්‍යාලය වෙනුවෙන් අපේ පීඨය වෙනුවෙන් ඒ වගේම කළමනාකරන අධ්‍යයන හා වාණිජ්‍ය විද්‍යාපීඨයේ ශිෂ්‍ය සහයෝගිතා මධ්‍යස්ථානය වෙනුවෙන් ඉතාමත්ම ගෞරවයෙන් පිළිගනු ලබනවා. ඒ වගේම මේ අවස්ථාවට අපිත් එක්ක සම්බන්ධ වෙන වාණිජ්‍ය විද්‍යා අධ්‍යනාංශයේ අංශ ප්‍රධානී ආචාර්ය අයෝමා සුමනසිරි මහත්මිය ඇතුළු ආචාර්ය මණ්ඩලය, ශිෂ්‍ය ශිෂ්‍යාවන්, ඒ වගේම අපේ ආචාර්ය මණ්ඩලය නියෝජනය කිරීමේ අවස්ථාවට කිහිප පොලක්ම සහභාගී වෙලා ඉන්නවා. ඒ සියලු දෙනාම ඉතාමත්ම ගෞරවයෙන් සෙනෙහසින් යුක්ත මේ අවස්ථාවට පිළිගන්නවා. අපේ සහෝදර ආචාර්ය සචින්ද මහත්මයා ප්‍රකාශ කරා වගේ මේක බොහොම වැදගත් අවස්ථාවක් අපේ පීඨයට, අපේ විශ්වවිද්‍යාලයට, අපේ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට ජීවිතයේ දෙස අලුත් විදිහට බලන්න, අලුත් මානයන් එකතු කරන්න මම හිතනවා මේ හැන්දෑව උදව් වෙයි කියලා. මොකද මේ ශාස්ත්‍රයේ සම්බන්ධයෙන් ඉතාමත්ම ප්‍රවීණ අධ්‍යක්ීම් බහුල සම්පත්දායක වරෙක් මේ අවස්ථාවට සම්බන්ධ වෙලා ඉන්න නිසා මම හිතනවා එතුමාගේ දැනුම අධ්‍යක්ීම් අපි එකතු කරගත්තාම අපේ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට අලුත් මානය තමන්ගේ ජීවිතයට එකතු කරගන්න පුළුවන් කියන එක. විශේෂයෙන්ම මම ස්තුතිවන්ත වෙන්න ඕන වාණිජ්‍ය විද්‍යා විෂය සංගමයට, එහි ආචාර්ය මණ්ඩලයට, මේ සංවිධායක කමිටුවට මේ වැඩසටහන සංවිධානය කිරීමත්, ඒ වගේම ශිෂ්‍ය සහයෝගිතා මධ්‍යස්ථානයේ සමායෝජකවරයා විදිහට මේ වැඩසටහනට ශිෂ්‍ය සහයෝගිතා මධ්‍යස්ථානයේ සම්බන්ධ කරගෙන පීඨයේ අනෙකුත් සියලුම ශිෂ්‍ය ශිෂ්‍යාවනුත් මේ වැඩසටහන එක්ක එකතු කර ගැනීම සම්බන්ධයෙන් මේ සාකච්ඡාව කරගෙන යද්දී සාකච්ඡාවට බඳුන් කරන කාරණාවන්, එහෙම නැත්නම් අපි වර්තමානයේ යොමු කරන ප්‍රශ්න වලින් බොහොමයක් මේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් අතරින්ම මතුවුණු කාරණා. මේ වැඩසටහන සිදු කිරීම සම්බන්ධයෙන් අපේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් දැනුවත් කරායින් පස්සේ ඒ අය තමන්ට දැනගන්න ඕන මොනවද, පැහැදිලි කරගන්න ඕන මොන වගේ කාරණාද කියන එක සම්බන්ධයෙන් අපිට ලිඛිතවත් දැනුම් දුන්නා. ඒ කාරණාත් එකතු කරගෙන තමයි මේ වැඩසටහනට සම්බන්ධ වෙන්නේ. වෛද්‍ය පුෂ්ප කුමාර මැතිතුමන් මම හිතනවා ලංකාවේ බොහෝ දෙනෙක් දන්නවා. එතුමාගේ තියෙන විශේෂතාවය, ඒ වගේම නිහතමානීව සමාජයේ යහපත වෙනුවෙන් එතුමා ඉදිරිපත් කරන කාර්යයන් එක්ක එතුමා ඉතාමත්ම ලස්සනට මේ වර්තමානයේ හුඟ දෙනෙක් කතා වෙන සතිමත් බව, එහෙම නැත්නම් මයින්ඩ්ෆුල්නස්
කියන එක ගැන බොහොම සංකල්පනාත්මකව වගේම ප්‍රායෝගිකව වෛද්‍යවරයෙක් විදිහට විශේෂඥ වෛද්‍යවරයෙක් විදිහට සමාජගත කරනවා. එතනදී මම හිතනවා මේ සාකච්ඡාව සතිමත් බව කියන කාරණය සම්බන්ධයෙන් මූලික දැනුවත් කිරීමක් කරන ගමන්ම ලංකාවේ තරුණ පරපුර නියෝජනය කරමින් අනාගතයේ බාර ගන්න ඉන්න මේ විශ්වවිද්‍යාල ශිෂ්‍ය ශිෂ්‍යාවන් සතිමත් බව දැනගන්න ඕන. ඇයි ඒ කියන්නේ මොකද්ද කියන එක වගේම ඒ අයගේ ජීවිතයට මේක එකතු කරගන්නේ කොහොමද? සතිමත් බව වඩා වර්ධනය කරගන්නේ කොහොමද? ඒ තුලින් තමන්ගේ ජීවිතය යහපත් කරගන්නේ කොහොමද? අනුන්ගේ ජීවිතය යහපත් කරන්නේ භාවිතා කරන්නේ කොහොමද? වගේම මේ සමාජයේ මේ අවස්ථාවේ පවතින ව්‍යසනකාරී තත්වයක් එක්ක අපේ හිත තුළ තියෙන යම් යම් අපහසුතාවයන් මේ පීඩාකාරී තත්වයන් මගහරවගෙන මේ කාලේ ජීවිතයට හොඳට මුහුණ දෙන්නේ කොහොමද කියන වගේ කාරණා තමයි මේ සාකච්ඡාව ඔස්සේ අපි ගෙනහැර දක්වන්න උත්සාහ කරන්නේ. වෛද්‍යතුමනි මේ ශිෂ්‍යයන්ගෙන් ආපු ප්‍රශ්න වලින් පටන් ගත්තොත් එහෙම මම කැමතියි ඔබතුමාගේ මුලින්ම දැනගන්න සතිමත් බව එහෙම නැත්නම් මයින්ඩ්ෆුල්නස් කියන සංකල්පය කොහොමද ඇති වෙන්නේ? ඒ වගේම ඒ සංකල්පය පිළිබඳව දැනුවත් වීම කියන එක අපිට වැදගත් වෙන්නේ කොහොමද කියන පොදු කාරණාවෙන් අපි මේ සාකච්ඡාව පටන් ගනිමු කියලා මම කැමතියි ඔබතුමාට ආරාධනය කරන්න. බොහොමත්ම ස්තුතියි. සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක්. විශේෂයෙන්ම මගේ විශේෂ ස්තුතිය පුද කරන්නට ඕනේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ වාණිජ්‍ය විද්‍යාංශයේ සංවිධායක මණ්ඩලයට, ඒ වගේම විශේෂයෙන්ම සංඝ යසිංහ මැතිතුමා සහ කෝඩිනේටර් විදිහට වැඩ කරන මම හිතන්නේ දුෂාන් ડોક્ટર දුෂාන් ඇතුළු සියලු දෙනාට මම විශේෂ ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවේදී. මම හිතන්නේ පළමුවෙන්ම මතු කරපු ප්‍රශ්නය ගැන අපි කතා කරනකොට විශේෂයෙන්ම සතිමත් බව කියන එක ගැන කතා කරනකොට මම චුට්ටක් මේකේ ඉතිහාසයත් එක්ක පොඩ්ඩක් කතා කරොත් හොඳයි කියලා මට හිතෙනවා. කොහොමද සතිමත් බව කියන එක අද ලෝකයට ඇවිල්ලා තියෙන්නේ කියන එක පිළිබඳව. සතිමත් බව කියලා කියන එක ලංකාවට අපිට මේ වචනය ටිකක් අලුත් වගේ දැනෙන්න පුළුවන්. මොකද සමහරලාට අපිට තේරෙනවා ගොඩක් අය කතා කරනකොට සමහරු සතිමත් බව ගැන දන්නවා. නමුත් සමහරු ඒ සතිය කියන වචනේ සමහරලාට අහලා නැති කට්ටියකුත් ඉන්නවා. ගොඩක් අය සතිය කිව්වහම බලනවා මොකද්ද මේ සතිය කියන්නේ. බොහෝ දෙනෙකුට මේ වීක් සඳාංගහරුවාද බදාද විදිහට සතියද කියලා හිතන අවස්ථා තියෙනවා. එතකොට ඒ ගැන කතා කරනවා නම් මේ සතිය කියන එක සතිය කියන වචනය හුරු නැති වුණාට ප්‍රායෝගික සතිය අපිට නුපුරුදු දෙයක් නෙවෙයි. සතිය කියන වචනය ඉංග්‍රීසියට හරවනකොට සතිමත් බව කියන එක අපි හඳුන්වන්නේ මයින්ඩ්ෆුල්නස් කියලා. එතන මයින්ඩ්ෆුල්නස් කියන එක ලෝකයට එන්නේ කරලියට එන්නේ පසුගිය දශක 4ක විතර කාලයක් තිස්සේ. එතකොට පසුගිය දශක 4ක විතර කාලයක් තිස්සේ කරපු පර්යේෂණවල ප්‍රතිඵල විදිහට විශේෂයෙන් බටහිර ලෝකේ දියුණු රටවල් ඇමරිකාවේ එංගලන්තයේ ඕස්ට්‍රේලියාව වගේ දියුණු රටවල් වල කරපු පර්යේෂණවල ප්‍රතිඵලවල හැටියට මයින්ඩ්ෆුල්නස් කියන එක කරලියට එනවා. මේක ඉතා වැදගත් කියලා ඔවුන් අවබෝධ කරගත්ත නිසා. ඇත්තටම ඇයි එහෙම ඒගොල්ලෝ සතිමත් බව කියන එක හොයන්න ගත්තේ කියලා කිව්වොත් ලෝකය ගොඩාක් දියුණුයි කියලා අද දන්නවා අපි. විශේෂයෙන්ම භෞතික වශයෙන් මිනිස්සු දියුණුවේ ඉහළම තලයට ඇවිල්ලා තියෙනවා. සියලු දේ ලැබුණා වගේ තත්ත්වයක් ගොඩක් අයට තියෙනවා. විශේෂයෙන්ම කම්පියුටර් වගේ ඒවා හැදුනට පස්සේ මේ ගෝලීයකරණය ලෝකේ ඕනෑම කෙනෙකුට ශ්‍රණයකින් එකිනෙකා සම්බන්ධ වෙන්න පුළුවන්. මේ ගොඩක් හැමදේමත් එක්ක හැමදේම දියුණුලා තියෙන වෙලාවක ලෝකයේ බලනවා මේ හැමදේම ලැබුණත් මිනිසාට සතුට කියන එක නෑ නේද කියලා. එතකොට සතුට කියන එක හොයන්න කරපු පරිශ්‍රණ වල ප්‍රතිඵලයක් විදිහට තමයි ඔවුන් හිතුවා දැන් කොයිතර භෞතික දේවල් ලැබුණත් අපිට සතුට කියන එක ලැබෙන්නේ නැහැ කියලා. ඒ නිසා තමයි ඔවුන් මේ මිනිස්සාගේ හිත පිළිබඳව යම් යම් දේවල් හොයන්න පටන් ගන්නෙ.
එතකොට එතනදී මිනිස්සු තේරුම් ගන්නවා මිනිස්සගේ සතුට නැති වෙන්නේ ප්‍රධාන වශයෙන්ම කෙලින්ම කියනවා නම් අපේ සිතුවිලිත් එක්ක කියන එක. අපේ සිතුවිලි අපිට පාලනයෙන් තොර වුණාම අපි හුඟක් පීඩණයටපත් වෙනවා. ඒ පීඩණය තුල සතුට නැතිවීමත් එක්ක මේ ස්ට්‍රෙස් කියන එක ලෝකේ ප්‍රධාන ප්‍රශ්නයක් බවට අදපත් වෙලා තියෙනවා. මිනිසුන්ට කොච්චර දේවල් තිබුණත් මිල මුදල් යාන වාහන ගෙවල් දොරවල් සියලු දේ තිබුණත් සතුට කියන එක ඈත් වෙමින් පවතිනවා. එතකොට මේ හැම දෙයකම මුල් වෙන්නේ සිත කියන එක ඔවුන් තේරුම් ගන්න පටන් ගත්තා. එහෙමනම් කොහොමද අපි මේ හිත කියන එක උපයෝගී කරගන්නේ සතුට සොයා ගැනීම සඳහා කියන එක සඳහා පරිශ්‍රණ කිරීමේ ප්‍රතිඵලයක් විදිහට තමයි මයින්ඩ්ෆුල්නස් එතන සතිය කියන එක කරලියට එන්නේ පහුගිය දශක 4ක කාලයක් තුල. මෙතනදී විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ මේ ජෝන් කබට් සිං කියන විද්‍යාඥයා තමයි මේ ගැන ගොඩාක් බටහිර ලෝකේ මේ පිළිබඳව පරිශීලනය කරලා මයින්ඩ්ෆුල්නස් කියන එක ඉදිරියට අරගෙන ආවේ. එතකොට එතනදී මේ අපි කවුරුත් අත්දැකීමෙන් දන්න දෙයක් තමයි අපේ සතුට නැති වෙන්නේ මොනවා හෝ යම්කිසි සිද්ධියක් නිසා. එහෙම නැත්නම් අපි ස්ට්‍රෙස් එකටපත් වෙන්නේ පීඩණයට අතටපත් වෙන්නේ යම්කිසි දෙයක් අපිට සිද්ධ වුණාම. ඒක අපි අර්ථ දක්වන්න පුළුවන් මෙහෙම. ස්ට්‍රෙස් එක කියලා කියන්නේ අපේ ජීවිතේට ලැබෙන අභියෝගයක් එක්ක. එහෙම නැත්නම් යම්කිසි සිදුවීමක් එක්ක බලාපොරොත්තු නොවෙච්ච සිදුවීමක් එක්ක. එහෙම නැත්නම් යම්කිසි වෙනසක්. ඔන්න ඔය ප්‍රධාන කාරණා තුන ගැන විශේෂ සඳහන් කරන්න පුළුවන්. මම නැවතත් කියන්න යම්කිසි අභියෝගයක් වෙන්න පුළුවන්. බලාපොරොත්තු නොවෙච්ච සිදුවීමක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් යම්කිසි වෙනස් වීමක් සිද්ධ වෙන්න පුළුවන්. මෙන්න මේ අවස්ථාවකදී අපි තුල සිද්ධ වෙන්නා වූ කායික මානසික ක්‍රියාවලියකට තමයි අපි ස්ට්‍රෙස් කියලා කියන්නේ. ආතතිය කියලා කියන්නේ. එතකොට අපි දන්නවා මේ අභියෝගයක් හරි මොකක් හෝ සිද්ධියක් සිද්ධ වෙනකොට මේක ඉස්සෙල්ලම දැනෙන අපේ හිතට. අපේ හිතට තමයි බය කියන එක, දුක කියන එක, කලකිරීම කියන එක, අවිනිශ්චිතතාවය කියන මේ සියලු ඍණාත්මක සිතුවිලි එකතු වෙන්නේ අපේ හිතටයි. එතකොට ඊළඟ ප්‍රශ්නය තමයි ඒ සිතුවිලි එකතු වෙනකොට ඒ ඍණාත්මක බව, අසුභවාදී බව, බිය මේවත් එක්ක පීඩනය ගොඩ නැගෙනවා මනස ඇතුලේ. එතකොට ඊළඟ ප්‍රධාන කාරණාව තමයි මේ සිද්ධි. අභියෝග වෙන්න පුළුවන්, වෙනස් වීම වෙන්න පුළුවන්. හැම මොහොතෙම හැම වෙලෙම නැහැ. ඒවා එනවා යනවා. දැන් උදාහරණයක් ගමුකෝ අපි. අපිට යම්කිසි කෙනෙක් හිත රිදෙන්න කතා කරා කියලා කිව්වොත් සාමාන්‍ය සමාජයේ බහුලව දකින්න දේවල්. එහෙම නැත්නම් අපි බලාපොරොත්තු වෙච්ච තරමට අපේ විභාගයේ ප්‍රතිඵල ලැබුණේ නැහැ. ඒතකොට ඒ වැනි සිද්ධියකදී අපි පීඩණයටපත් වෙනවා, ස්ට්‍රෙස් එකකටපත් වෙනවා. හැබැයි අපි දැනගන්න ඕන එකක් තමයි ඒ සිද්ධිය වෙලා ඉවරයි. ඒ සිද්ධිය ඉවරයි දැන්. විභාග ප්‍රතිඵල ආවා ඒක ඉවරයි. කෙනෙක් හිත රිදෙන්න කිව්වා බැන්නා ඒක ඉවරයි. හැබැයි ඒ වුණාට මේක සිද්ධිය ඉවර වුණාට ඒක අපේ මනසේ ඉවර නැහැ. ඒක අපිට නිරන්තරයෙන් සිහි වෙනවා, මතක් වෙනවා. ඒ මතක් වෙන ගානේ අපි තුල ගොඩනැගෙන පීඩනය, ඒ මතක් වෙනකොට ඒක නිකන් එන්නෙත් නැහැ. ඒකට තවත් අර්ථකථන දෙමින් අලුත් කරගනිමින් අපි මේකත් එක්ක ජීවත් වෙන්න පටන් ගන්නවා. ඒක හරියට අතීතයට ගිය සිද්ධිය දැන් තියෙනව වගේ එකත් එක්ක අපි ජීවත් වෙනවා. ඒ නිසා තමයි අර ඇති වෙන ස්ට්‍රෙස් එක දිගින් දිගට පවතින්නේ. කෙලවරක් නොවෙන්නේ. ඒ විතරක් නෙවෙයි. ඒ සිද්ධි අතීතයට ගිය සිද්ධි ටික අපව අරගෙන යනවා වගේම එතනින් නොයවිත ඒක අනාගතයටත් අපි එකතු කරගන්නවා. ඒතර අපි හිතමු විභාගයක් ෆේල් වුණා කියලා. ඒතර අනාගතයේ බයක් ඇති වෙනවා. මට ඊළඟ සැරේ විභාගය කරගැනීමත් මෙහෙම වෙයිද? මට මේ ටික වැඩ ටික ඉවර කරගන්න පුළුවන්ද? තව මට විභාගයට කල් ඇද්ද? මේ ඔබට ප්‍රායෝගික දේවල් මම කතා කරන්නේ. ඒතර විභාග වලට සූදානම් වෙන අයට මේ ගැටලු තියෙනවා. එතකොට අතීතයට ගිහලා ඉවර වෙච්ච සිද්ධි ටික වගේම ආපු නැති අනාගතයක් එක්කත් අපි මේ මොහොතේ ජීවත් වෙනවා. ඒතර අපි දන්නවා අතීතය කියලා කියන ඉවර වෙච්ච දෙයක්. ඒක යථාර්ථයේ නැති දෙයක්. අනාගතය කියන්නේ නොපැමිණි දෙයක්. ඒක යථාර්ථයේ නැති දෙයක්. ඒතර යථාර්ථයේ තියෙන එකම දේ තමයි වර්තමානය. නමුත් අපි වර්තමානයේ ඉන්නව වෙනුවට බොහෝ වෙලාවට ඉන්නේ අතීතේ සහ අනාගතේ. ඒතර අපි යථාර්ථයේ නෙවෙයි වැඩි වෙලාවක් ජීවත් වෙලා තියෙන්නේ. මෙන්න මේක තමයි මූලික පදනම සතිමත් භවය. සතිමත් භව කියලා කියන්නේ වර්තමාන මොහොතේ ජීවත් වෙනවා කියන එක. වර්තමාන මොහොතේ ජීවත් වෙන්න අපි පුරුදු පුහුණු වුණාම
අතීතයට සහ අනාගතයට විසිරෙන සිත අපි හුඟක් පාලනය කර ගන්නවා. ඒ පාලනය වෙනකොට අතීතයට සහ අනාගතයට ගිහිලා එකතු කරගෙන මතක, හැඟීම්, ආවේග, ඊළඟට අනපේක්ෂිත දේවල්, අවිනිශ්චිත බලාපොරොත්තු මේ සියල්ල අපි ටික ටික අයින් කරනවා. අයින් කරනකොට වෙන්නේ මොකද? මනස වර්තමානයේ තියෙනවා. එතකොට මනස ටික ටික හිස් වෙනවා. අපි එකතු කරගත්තු දේවල් අයින් කරනකොට මනස හිස් වෙනවා. මනස හිස් වීම තුළ තමයි සැහැල්ලුව තියෙන්නේ, සහනය තියෙන්නේ. එතන තමයි සතුට තියෙන්නේ. එතන මේක තමයි සතිමත් භවයේ පදනම. එතන සතිමත් වෙනවා කියන එකෙන් අපි පුරුදු පුහුණු කරන්නේ වර්තමාන මොහොතේ හිත පවත්වා ගන්න පුරුදු පුහුණු කරන එක. හැබැයි ඊළඟට මම පොඩ්ඩක් තව කතා කරන්නම් ડોક્ટર දුෂාන්. එතකොට මම මේ කතා කළේ විද්‍යාත්මක පදනම. කොහොමද බටහිර ලෝකෙන් අපිට මේ සතිමත් භාව ආවේ කියන එක. හැබැයි ඊට එහාගේ කතාවක් අපි ළඟ තියෙනවා. ඒ තමයි අපි සතිමත් භාව කියන වචනේ පාවිච්චි නොකලට මේ බෞද්ධ සංස්කෘතියක් සහිත ශ්‍රී ලංකාව තුළ මේක තියෙනවා කාලයක් තිස්සේ. විශේෂයෙන් වසර 2000කට එහා ගිය හිස්ටරි එකක් අතීතයක් අපිට තියෙනවා. ඒතර බුදුදහමේ ප්‍රධානම අංගයක් තමයි භාවනාව කියන එක. ඒතර භාවනාවේ පදනම මේක තමයි. භාවනාවේදී කරන්නේ හිත ඒකාග්‍රතාවයක පවත්වා ගන්නවා මේ වර්තමාන මොහොතේ. මොකක් හෝ අරමුණක හිත තියාගෙන විසිරෙන හිත අතීතයේ සහ අනාගතයට ගමන් කරන හිත පාලනය කර ගැනීමක තමයි භාවනාවේදී සිද්ධ වෙන්නේ. අපි කියනවා මේ පවත්වා ගන්න අරමුණු වලට කමඨහන් කියලා. බෞද්ධය මේවා දන්නවා. ඒතරගේ කමඨහනක් තුල හිත පවත්වා ගැනීමෙන් සංසුන් වීම තමයි සතිමත් භාවයේදී කෙරෙන්නේ. ඒක අද විද්‍යාත්මක ලෝකේ සතිය කියලා කතා කරනවා. හැබැයි බුදුදහමේ මේ සතිය විද්‍යාත්මක ලෝකේ කතා කරන වැඩි දෙයට වඩා ටිකක් ගැඹුරුයි. මොකද බුදුදහමේ සතිය ගැන කතා කරන්නේ මේ මොහොතේ සතිය සතුට හොයාගන්න එකට විතරක් නෙවෙයි. ඒක ඊට එහා ගිය ගැඹුරු දෙයක්. ඒ බුදුදහමේ කතා කරනවා මේක නොනවතින ගමනක් අපිට තියෙන්නේ. සංසාරේ කියලා අපි එකට කියනවා. ඒතර බුදුදහමේ කතා කරන්නේ මේ ජීවත් වෙන කාලය තුළ සතුටින් ඉන්නව වගේම ඊට එහාට ගිය සංසාරෙත් කෙලවරක් කියලා සදාකාලික සතුටක් සඳහා බුදුදහමේ අපි නිර්වාණය කියලා එකට කියනවා. එතකොට ඒකෙම සරලව ඉදිරිපත් කරපු කෑල්ලක් තමයි අපිට බටහිරින් ආපු මයින්ඩ්ෆුල්නස් කියලා කියන්නේ. එතකොට මේ ජෝර්ජ් කබඩ් සිං කියන විද්‍යාඥයා මේක අපිට ඉදිරිපත් කරන්නේ භාවනාව සහ බුදුදහම කියන එක අයින් කරලා හැබැයි ඔහුත් භාවනා කරලා තමයි මේක හොයාගත්තේ. භාවනා කරලා මේක අවුරුදු ගාණක් ඉගෙනගෙන මේක හරි හොඳයි ගැලපෙනවා ස්ට්‍රෙස් මැනේජ්මන්ට් කියන එකට ලෝකෙටම කියලා එයා හිතලා මේ විදිහේ මොඩල් එකක් එයා හැදුවා. එතකොට එයා සතිය කියන වචනේ මයින්ඩ්ෆුල්නස් කියන වචනේ පාවිච්චි කළා. ඒකෙදි එක ප්‍රයෝජනයක් තියෙනවා ඇත්තටම. එතකොට ඒක ඕනෑම ආගමක ඕනෑම ජාතිකයෙකුට මේක පාවිච්චි කරන්න පුළුවන්. දැන් භාවනාව කිව්වම මං පොඩි ස්ටිග්මා එකක් එනවා ඔතෙන්ට මේක ආගමික එකක්ද මේක බෞද්ධයන්ට විතරක්ද වගේ එකක්. ඒතර සතිමත් බව කිව්වම එහෙම නැහැ. සතිය කිව්ව ගමන් සිහියෙන් ඉන්න ඕන කෙනෙකුට පුළුවන් නේ. එතකොට ඒ නිසා ඒකේ ප්‍රයෝජනයක් වැදගත්කමක් තියෙනවා සහ භාවනාව කිව්ව ගමන් අද මේ අපේ සමාජයේ ඍණාත්මක බවක් තියෙනවා භාවනාවට. බයක් තියෙනවා මිනිස්සුන්ගේ. ඒකට හේතුව තමයි මුල්බැස ගියත් මිත්‍යා මතයක් තියෙන භාවනාව කියන අමාරු දෙයක්. ඒකට 아무තු ලෑස්තියක් තියෙන්න ඕනේ. කාලයක් වෙන් කරන්න ඕනේ. වෙනම සූදානමක් ඕනේ. ඕකන ලේසි වැඩක් නෙවෙයි කියන ඍණාත්මක බවක් මිනිස්සුන්ගේ හිතේ තියෙනවා. ඒ නිසා මිනිස්සුන්ගේ භාවනාවට හරි බයයි. හැබැයි අපි ප්‍රායෝගිකව දන්නවා අපි දැන් මේ සතිමත් බව කාලය තිස්සේ කරනකොට සතිමත් බව කියපු ගමන් ඕන කෙනෙකුට හරි ලේසියෙන් මේක අල්ලා ගන්නවා. හරිම සරලව අල්ලා ගන්නවා. මොකද එතන අර භාවනාවට කියලා දාන restrictions ටික බාධක ටික අයින් වෙලා ඕනෑම තැනක ඕනෑම මොහොතක ඕනෑම කෙනෙකුට කළ හැකි කියන පදනමක් එතන තියෙන නිසා මේක හරි ලේසියෙන් කට්ටිය අල්ලා ගන්නවා. ඒ තුල අපිට ලොකු වෙනසක් දකින්න පුළුවන්. හොඳයි. බොහොම ස්තුතියි වෛද්‍යතුමනි. අතරෙම ඉතාමත්ම මම හිතන්නේ ගැඹුරු කාරණයක්, විද්‍යාත්මක වෙච්ච කාරණයක්, එක පැත්තකින් සංස්කෘතිකම වෙච්ච කාරණයක්, එක පැත්තකින් පෙරදිගින් ආපු කාරණයක්, තව පැත්තකින් අපරදිගින් ගොඩනැගිච්ච කාරණයක්. මේ ආදි වශයෙන් විවිධ පැති වලින් ගොඩනැගිච්ච සංකල්පයක් ඉතාම සරලව අපිට තේරෙන භාෂාවෙන් ඔබතුමා ඒක සාකච්ඡාව පටන් ගත්තා. මම හිතන්නේ ඉතාම හොඳ ආරම්භයක්. එතනදී වෛද්‍යතුමනි මට ඊළඟට අහන්න හිතුණ දෙයක් තමයි මේ අපේ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගේ ආපු ප්‍රශ්නත් එක්ක බලපුවාම එයා ඉදිරිපත් කරපු කාරණාත් එක්ක බලපුවාම මේ වැඩසටහනේ තේමාව වෙන්නේ truth for youth කියලා. එහෙම නැත්නම් කාරුණ්‍යයට සත්‍යය තේරුම් කරලා දෙන එක. එතනදී විශේෂයෙන්ම අද සාකච්ඡාවේ අරමුණ විදිහට මේ අය අරගෙන තියෙනවා train your brain to cope with the pandemic කියලා. දැන් ඔබතුමා සතිමත් බව ගැන කතා කරා. ඇත්තටම සතිමත් බව ගැන තියෙන
අපේ යම් දැනුම වැඩි වුණා වගේම මම හිතනවා අපේ යම් බය වගේ දෙයක් ඒ සම්බන්ධයෙන් තිබුණා නම් බය පැකිලීම් වගේ දෙයක් තිබුණා නම් මම හිතන්නේ ඒකත් යම් සිදුරකට ඒ කාරණාව පැහැදිලි කිරීමේදී අඩු වුණා. ඒත් එක්කම මේ අපේ ශිෂ්‍යයන්ට යම්කිසි පැහැදිලි කිරීමක් කරන්න පුළුවන් නම් මෙන්න මේ වගේ විවසනකාරී තත්වයකදී සමාජීය වශයෙන් ආර්ථිකමය වශයෙන් අපි පීඩාවට පත් වෙලා ඉන්න. ඒ වගේම අපේ ශිෂ්‍යයාව විශේෂයෙන්ම පීඩාවට පත් වෙලා ඉන්නවා. මොකද විශ්වවිද්‍යාලේ භෞතික වශයෙන් බහලා දැන් අවුරුදු එකමාරක් විතර කාලයක් තිස්සේ මේ අයට විශ්වවිද්‍යාලය නැහැ. එතකොට ඒකගේ සමාජ බැඳීම්, සමාජ සම්බන්ධතා පවත්වාගෙන යන විදියක් නැහැ. යාළුවෝ හම්බෙන්න විදියක් නැහැ. ඒ වගේම මේක ළඟ විභාග ඔන්න තියෙනවා කියනවා ආයි කල් දානවා. මේ වගේ අවිනිශ්චිතතාවයන් ගොඩයි. දැන් ඔබතුමා ඉස්සෙල්ලා කිව්වාගේ අපි අපේක්ෂාවන් නැති වෙනකොට අපිට ස්ට්‍රෙස් එක එන්න පටන් ගන්නවා. ඉතින් ඒ වගේ තත්ත්වයක් එක්ක වෛද්‍යමනි මම හිතනවා මේ අර සමාජීය වශයෙන් යම්කිසි පීඩාවකට අපි අපේ ශිෂ්‍යයෝපත් වෙලා තියෙනවා වගේම මේ අයගේ අධ්‍යාපනයේ ක්‍රමවේදය ඔස්සේ මේ අය යම්කිසි විදිහකට පීඩාවට පත් වෙලා තියෙනවා. ඒ නිසා මෙන්න මේ වගේ සමාජීය වටපිටාවක් තුලදී මේ සතිමත් බව කියන එක පුහුණු කිරීම තුලින් අපේ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට අපිට ගුරුවරු විදිහට තියෙන ඒ පීඩාකාරී බවෙන් මිදෙන්න පුළුවන්ද? එහෙමනම් කොහොමද එහෙම කරන්නේ කියන එක පිළිබඳව පැහැදිලි කිරීමක් කරනවා නම් බොහොම හොඳයි. මං හිතන්නේ ඉතාලම හොඳයි මොකද අපි බොහෝ වෙලාවට මාධ්‍යවලදී අපි කතා කරනවා මේ කාලේ මේ තියෙන ස්ට්‍රෙස් එක. කොවිඩ් පැන්ඩෙමික් එකත් එක්ක එක්කෙනෙක් දෙන්නෙක් නෙවෙයි. හැමෝම එකම විදිහට ස්ට්‍රෙස් වෙලා තියෙනවා වයස් ભેදයකින් තොරව. පුංචි ළමයින්ගේ ඉඳලා වැඩි මහලු අය දක්වා මේ ස්ට්‍රෙස් එක අපිට තියෙනවා. විශේෂයෙන්ම පාසල් දරුවන් සහ විශ්වවිද්‍යාල දරුවන්ට තියෙන ස්ට්‍රෙස් එක හරි වැඩි. මොකද විවිධාකාර හේතු ගොඩාක් මෙතන තියෙනවා. එතකොට අපි සාමාන්‍ය ව්‍යවහාරදී සාමාන්‍ය සාකච්ඡාවලදී අපි ගොඩාක් කතා කරන්නේ මේකට භෞතික වශයෙන් මොකක්ද අපිට කරන්න පුළුවන්. අපි වෙනස් වෙන්න ඕනේ කොහොමද? ඒව අපි කතා කරනවා. මම හිතන්නේ ඔබතුමා මගෙන් අහන්නේ ඒව නෙවෙයි. සතිය ගැනයි ඔබතුමා අහන්නේ කියලා මම හිතනවා. මොකද ගොඩක් ඒවා කතා කරලා තිනවා ගොඩක් අය නේ. එතකොට සතිය කොහොමද මේ ස්ට්‍රෙස් එක අඩු කරගන්න අපි පාවිච්චි කරන්නේ කියන එක. එතකොට මම කලින් සඳහන් කළා සතිය කියලා කියන්නේ හිත වර්තමාන මොහොතේ පවත්වා ගන්නවා කියන එක. එතකොට මෙතනදී දැන් අපි කොවිඩ් පැන්ඩෙමික් එක ගැන කතා කරොත් මේක ආකාර කීපයකින් අපිට මේ සතිමත් බව මෙතෙන්ට ගලපා ගන්න පුළුවන්. එතකොට අපි හොඳට හිතලා බලමු අපේ අත්දැකීම් එක්ක අපි බලමු. දැන් උදාහරණයක් අපි ගත්තොත් යුනිවර්සිටි වහලා කියන එක අපි ගමුකෝ. විශ්වවිද්‍යාලේ වහලා තියෙනකොට දරුවන්ට ගොඩාක් ප්‍රශ්න තියෙනවා ස්ටුඩන්ට්ස්ලාට. එතකොට දැන් ඔබතුමා සඳහන් කළා වගේ එකක් තමයි කඩින් විභාග වගේ ඒවා කල් යනවා. ලෙක්චර්ස් කට් වෙනවා. ඊළඟට Zoom එකේ මේ ලෙක්චර්ස් කරන ඒවා සාර්ථක නෑ සමහර වෙලාවට. ප්‍රායෝගික ගැටලු තියෙනවා. මේවා එක පැත්තකින් තියෙනවා. එතකොට ඊළඟට තමයි ඔවුන් ගෙවල් වලට කොටු වෙලා යාළුවන්ගෙන් හිත මිතුරන්ගෙන් ඈත් වීම තුල එතන ප්‍රශ්නයක් තියෙනවා. තනිවීම, හුදකලා වීම, ඒකාකාරී ජීවිතය ඒ ටික එක පැත්තකින් තියෙනවා. ඊට පස්සේ ගෙවල් වලින් දෙමව්පියන්ට තවත් ස්ට්‍රෙස් එකක් තියෙනවා තව පැත්තකින්. මේ ළමයි කවද්ද එළියට එන්නේ? එතකල් අපි කොහොමද මේ වියදම තව දුරටත් දරාගන්නේ? කොච්චර කාලයක් මේක යන්නද? ඒගොල්ලෝ හැමෝගෙම බලාපොරොත්තුවක් තියෙනවා යම් කිසි කාලයක මෙතනින් අවුට් වෙන්න බලාගෙන ඉන්නවා. දැන් අවුට් වුණාට පස්සේ විශ්වවිද්‍යාල ළමයිනුත් කියන්නේ පොඩි උන් නෙවෙයි ලොකු අය, තරුණියෝ. ඒක තව ගොඩක් බලාපොරොත්තු මේගොල්ලෝ ඔළුවල තියෙනවා. විවාහ වෙන්න ඕනේ, රස්සාවල් හොයන්න ඕනේ, සල්ලි හොයන්න ඕනේ, දියුණු වෙන්න ඕනේ, ගෙවල් හදන්න ඕනේ, වාහන ගන්න ඕනේ, ඔක්කොම ටික ඔළුව ඇතුලේ තියෙනවා. මහා බලාපොරොත්තු ගොඩක්. එතකොට මේ සියල්ලම බිඳ වැටෙනකොට මේ ස්ට්‍රෙස් එක ගොඩ නැගෙනවා. ඒ විතරකුත් නෙවෙයි දැන් ඉතින් කොවිඩ් පොසිටිව් කියනකොට ඔන්න ඊළඟ ස්ට්‍රෙස් වෙනවා. ක්වොරන්ටයින් කරන්න කොහෙට හරි ගෙනියයිද කියලා තව ස්ට්‍රෙස් තියෙනවා. ඊළඟට ඔය අතරෙම මරණ සංඛ්‍යාව වැඩි වෙනවා කියනකොට මරණ බයත් වෙනවා. මේ සියලු දේ මෙතන මේක ඇතුලේ තියෙනවා. එතකොට ඒ අතරෙම ආර්ථික ප්‍රශ්න. මේ සියලු දේ මෙතෙන්ට එනවා. එතකොට හොඳට හිතලා බලන්න ඕන එකක් තමයි මේ අවස්ථාවේදී අපි කොහොමද අපේ මනස මේකට ස්ට්‍රෙස් එක අඩු කරගෙන සතුට හොයාගන්න යොදවගන්න කියන එක. එතකොට අපි කවුරුත් දන්න දෙයක් තමයි සියල්ලට මුල් වෙන්නේ සිත කියන එක. ඒක අපි කවුරුත් දන්නවා. මේ සියල්ල සිද්ධ වෙන්නේ සිතත් එක්ක. එතකොට හිත සහ සිතුවිලි කියන ඒවා යම් මට්ටමකට පාලනය වුණොත් අපි අර කලින් සඳහන් කළා වගේ ස්ට්‍රෙස් යම් මට්ටමකට පාලනය කරන්න පුළුවන්. එතකොට අපි කොහොමද සතිමත් බව එහෙම නැත්නම් වර්තමාන මොහොතේ හිත පවත්වාගෙන මේකට උත්තරයක් කරන්නේ. මම ඊට කලින් චුට්ටක් ආයි යනවා ස්ට්‍රෙස් කියන තැනට. අපි කලින් කතා කළා ස්ට්‍රෙස් කියලා කියන්නේ යම්කිසි වෙනස් වීමකට අභියෝගයකට හෝ
සිද්ධියකට සිදුවන මනෝකායික ප්‍රතික්‍රියාවක් කියන එක. කායික මානසික ප්‍රතික්‍රියාවක්. ඒක මානසික ලක්ෂණ ටික තමයි හිත කලබල වෙනවා, නොසන්සුන් වෙනවා, තරහ යනවා, කිසි දෙයක් මතක හිටින්නේ නැහැ, ආවේගශීලී, අවධානය යොමු කරන්න බෑ. ඔය වගේ මානසික ප්‍රශ්න ගොඩක් තියෙනවා උතන. ඊළඟට කායික පැත්තෙන් ගත්තාම කන්න බෑ, නිින්ද යන්නේ නැහැ, ડિප්‍රෙෂන්, ඇන්සයිටි වගේ මානසික රෝග දක්වා පවා යන්න පුළුවන්. එතන මේ කායික මානසික දෙකම මෙතන තියෙනවා. ඊළඟට එතකොට අපි හොඳට කල්පනා කරලා බැලුවොත් කෙනෙක් ස්ට්‍රෙස් වෙන්නේ මේ අපි කියපු ටික හින්දා කියලා. ස්ට්‍රෙස් එක වැඩි වෙන්නේ සහ අඩු වෙන්නේ කොහොමද කියලා බැලුවොත් මේකත් හොඳ තැනක් මතක තියාගන්න. දැන් අපි කතා කරා විශ්වවිද්‍යාල ළමයින්ට යම්කිසි බලාපොරොත්තු ටිකක් තියෙනවා කියන එක. මේ කාලෙදි මම මෙතනින් අවුට් වෙන්න ඕනේ, ඊට පස්සේ මම කරන්න තියෙන වැඩපිළිවෙල මෙච්චර ටිකක් මට තියෙනවා. අම්මලා තාත්තලා බලා ගන්න ඕනේ, ඒගොල්ලෝ වෙනුවෙන් මට කරන්න යුතුකම් තියෙනවා, විවාහ වෙන්න අර අපි කලින් කතා කරා වගේ ඒ ටික තියෙනවා. එතකොට අපි බලන්න ඕන එකක් තමයි අපේ බලාපොරොත්තු වැඩි වෙන්න අපිට මොකද වෙන්නේ? බලාපොරොත්තු වැඩි වෙන්න ස්ට්‍රෙස් එක ආතතිය වැඩි වෙනවද අඩු වෙනවද? ඕන කෙනෙක් දන්නවා බලාපොරොත්තු වැඩි වෙන්න ආතතිය වැඩි. බලාපොරොත්තු අවම වෙන්න. එහෙම නැත්නම් අනාගතය ගැන ලොකු බලාපොරොත්තු නැත්නම් සරල ජීවිතයකට ලෑස්ති නම් අපේ ස්ට්‍රෙස් එක අඩුයි. මොකද අපිට මේ යන්න තියෙන මහා දුරක් යන්න සහ ලොකු දේවල් කරන්න නැහැ. එතකොට අපේ ස්ට්‍රෙස් එක යම් මට්ටමකට අඩු වෙනවා. එතකොට මේක එක පැත්තකින් තියෙනවා. එතකොට බලාපොරොත්තු කියන එක ස්ට්‍රෙස් වැඩි කරන එක සාධකයක්. ඊළඟට අනිත් පැත්තෙන් තියෙන ඊළඟ සාධකය තමයි යථාර්ථය කියන එක. යථාර්ථය අවබෝධ කර ගැනීමේ හැකියාව. යථාර්ථය කියලා කියන්නේ මොකද්ද? ඇත්ත. ලෝකේ තියෙන ඇත්ත. එතකොට යථාර්ථය තුල ඉන්න කෙනෙකුට ස්ට්‍රෙස් එක අවම කරගන්න ලේසි. යථාර්ථයෙන් ඈත් වෙන්න ස්ට්‍රෙස් එක වැඩි වෙනවා. එතකොට මේක මම උදාහරණයක් අරගෙන කරලා කියලා පෙන්නුවොත් තව තේරෙයි මොකද්ද කියලා. දැන් එක පැත්තකින් මම කිව්වා බලාපොරොත්තු, අනිත් පැත්තෙන් යථාර්ථය දැකීම. එතකොට බලාපොරොත්තු වැඩි වෙන්න ස්ට්‍රෙස් වැඩි, යථාර්ථයෙන් ඈත් වෙන්න වැඩි. එතකොට ગેප් එක වැඩි. ඒ වගේම යථාර්ථයට ලං වෙන්න ગેප් එක පුංචි වෙනවා. බලාපොරොත්තු අඩු වෙන්න ગેප් එක පුංචි වෙනවා. එතකොට ස්ට්‍රෙස් එක අඩු වෙනවා. එතකොට මෙන්න මේ දෙක ගැන අපිට හොඳ අවධානයක් දෙන්න පුළුවන් නම් මේ ෆැක්ටර්ස් දෙක, මේ කාරණා දෙක ගැන අපිට පුළුවන් ගොඩාක් ස්ට්‍රෙස් එක අඩු කරගන්න. එතකොට අපි බලාපොරොත්තු ගැන කතා කළොත් මම කලින් සඳහන් කළා වගේ ඕන අපි හිතමු විභාගය කියලා. විභාගයට මට විශිෂ්ට සම්මාන සබ්ජෙක්ට්ස් ඔක්කොටම ගන්න ඕනේ, මම හිතමු බැච් එකේ බැච් টොප් වෙන්න ඕනේ වගේ බලාපොරොත්තුවක් තියෙනවා. ස්ට්‍රෙස් එක වැඩිද අඩුද? ස්ට්‍රෙස් එක වැඩි. පැහැදිලිවම ස්ට්‍රෙස් එක වැඩි. නමුත් යම් කිසි කෙනෙකුට පුළුවන් නම් ඕන නම් මට සිම්පල් පාසස් ටිකක් තිබ්බනම් ඇති ගොඩ යන්න කියලා ස්ට්‍රෙස් එක අඩුයි. එයාට ඒ ගමන යන ලේසි. ජීවිතේ හැමතැනදීම එහෙම තමයි. බලාපොරොත්තු වැඩි වෙන්න ස්ට්‍රෙස් වැඩි. ඒක මේ එක ගත්ත පුංචි උදාහරණයක්. ඒ වගේම තමයි මම ගෙයක් හදනකොට මට තට්ටු දෙකේ ගෙයක් හදලා මේ ටික මේකේ තියෙන්න ඕනේ, මේ ටික තියෙන්න ඕනේ කිව්වොත් ස්ට්‍රෙස් වැඩි. නමුත් සිම්පල්ලි මට ජීවත් වෙන්න කාමර දෙක තුනක පුංචි තනි තට්ටු ගෙයක් හදාන්න ඕනකොත් ස්ට්‍රෙස් එක අඩුයි. වාහනයක් ගන්න ගියත් ඒකම තමයි. බලාපොරොත්තු වැඩි වෙන්න ස්ට්‍රෙස් එක වැඩි වෙනවා. ඒතර ඒක පැත්ත. ඊට පස්සේ මේ පැත්තේ මම කතා කරා යථාර්ථය. යථාර්ථයෙන් ඈත් වෙන්න ස්ට්‍රෙස් වැඩි කියලා කිව්වා. මොකක්ද මේ යථාර්ථය කියලා කියන්නේ? මෙන්න මෙතනදී හැබැයි මට පොඩ්ඩක් කතා කරන්න වෙනවා බුදුදහම ගැන. බුදුදහම තුල තමයි යථාර්ථය කතා කරන්නේ. යථාර්ථය කියලා බුදුදහමේ කතා කරලා තියෙනවා ලක්ෂණ තුනක්, ත්‍රිලක්ෂණය කියලා එකක්. අපි කවුරුත් බෞද්ධයෝ දන්නවා. ත්‍රිලක්ෂණේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියලා. ඒකෙන් මොකක්ද ලොකු දුක්ඛ සහ අනාත්ම කියන දෙක පැත්තකට දාලා අපි පළවෙනි කැලේ විතරක් කතා කරමුකෝ. අනිත්‍ය. අනිත්‍ය කියන්නේ මොකද්ද? වෙනස් වෙන සුළුයි. නිට්ටය නෑ කියන එක. එතකොට හැම දෙයක්ම වෙනස් වෙන සුළුයි කියන එක. එතකොට ඒක අපි කවුරුත් දන්න දෙයක්. වෙනස් නොවන දෙයක් ලෝකේ නෑ කියන එක. අපි හැමෝම වෙනස් වෙනවා. කායිකව අපි වෙනස් වෙනවා. මානසිකව හැම වෙලෙම වෙනස් වෙනවා. අපි වටේ තියෙන සරවුන්ඩින්, සොසයිටි, සමාජ, මිනිස්සු, ගස්කොළ සියලු දේ වෙනස් වෙනවා. හැම මොහොතකම වෙනස් වෙනවා. හැම මොහොතකම වර්තමානයේ අතීතයට යනවා. ඒතර මේ සිද්ධිය අපි දැනගත්තට අපේ ඔළුවේ නෑ. දැන් අපි ඕන කෙනෙක් කතා කළොත් කතා කරාම දන්නවා අපි මැරෙනවා තමයි. ලෙඩ වෙනවා තමයි. වයසට යනවා තමයි. හැබැයි ඔක අපේ ඔළුවේ තියෙනවද? අපේ ඔළුවේ නෑ. ඒක යථාර්ථයෙන් අපි ඈත් වෙමින් ඉන්නේ. හැබැයි ඒ සිද්ධිය මේ විදිහට ගත්තොත් මේ අවස්ථාවට මේ දැන් අපි මූණ පාලා තියෙන අවස්ථාවට කතා කළොත් කොහොමද ගලපගන්නේ කියලා
හැම වෙලේම මේ හැම දෙයක්ම වෙනස් වෙනවා නම් අපි මේ බලාපොරොත්තු වල ලෑස්තිලා ඉන්න ටිකත් වෙනස් වෙන්න පුළුවන්. අපි ඕගස්ට් වල එක්සෑම් වල ඉඳගෙන ඉන්නකොට ඕක වෙනස් වෙන්න පුළුවන් දිනේ. තව ටිකක් පස්සට යන්නත් පුළුවන් ඉස්සරහට එන්නත් පුළුවන්. මේක තමයි වෙනස් වෙනවා කියලා කියන්නේ. ඒ වගේම තමයි අපි බලාපොරොත්තු වෙන අනිත් දේවලුත් ඕනෑම මොහොතක වෙනස් වෙන්න පුළුවන්. ඕනෑම දෙයක් ඕනෑම කෙනෙක් ඕනෑම මොහොතක වෙනස් විය හැකියි. අන්නේ යථාර්ථය අපි දැනගෙන හිටියනම් අපිට මේකට මුහුණ දෙන්න ටිකක් ලේසි. එතකොට කොරෝනා පැන්ඩෙමික් එක වුණත් ඕනෑම ලෙඩ රෝගයක් ලෝකෙට කෙනෙකුට බියව වෙන්න හැදෙන්න පුළුවන් ඕනෑම වෙලාවක. මේක තමයි යථාර්ථය. නමුත් අපි ඉන්නේ ඒක දන්නේ නැහැ වගේ. එතන මේ පැන්ඩෙමික් එක ආපු ගමන් හරි කලබල වෙලා. ලෙඩක් හැදිලා මේකේ මැරිලෙයි ලෙඩ වෙයි අච්චර මෙච්චර වෙනවා කියන මේ බය අපි තුල ගොඩ නැගෙන්නේ මොකද අපි යථාර්ථය නැති හින්දා. මේක වෙන්න පුළුවන්. විශ්වවිද්‍යාල වැහෙන්න පුළුවන්. ඉස්කෝල වැහෙන්න පුළුවන්. මේ හැමදේම වෙන්න පුළුවන්. ඒක තමයි යථාර්ථය කියන්නේ. මෙන්න මේ යථාර්ථයට අපි ලං වෙන්න පුළුවන් නම් යථාර්ථයේ ටික ටික ලං වෙන්න පුළුවන් නම් මේ හැමදේම හැම මොහොතකම වෙන්න පුළුවන් කියන එක අපේ ස්ට්‍රෙස් එක අඩුයි. අපි සාමාන්‍ය සරල භාෂාවෙන් කියනවා අපි යම් කිසි දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැති වෙලාවක සිද්ධ වෙනකොට තමයි අපි පීඩනයටපත් වෙන්නේ. අපි බලාගෙන දැනගෙන ඉන්නවා නම් එහෙම වෙයි කියලා අපිට ස්ට්‍රෙස් එක ගොඩක් අඩු වෙන්නේ. උදාහරණයකට දැන් මගේ රෝහලේ ගැන කතා කරොත් පිල්ලිකාවක් හැදලා තියෙන කෙනෙක් බොහෝ දෙනෙක් හිතනවා මෙයා යම් දවසක වැඩි කල නොගී අවසාන මොහොතේ යයි වගේ එකක් තියෙනවා. ඒතර ඒකේ ඉන්න කෙනාටත් ඒක දැනෙනවා, ගෙදර අයටත් දැනෙනවා. ඒතර යම් කිසි බලාපොරොත්තුවක් තියෙනවා මෙයා වැඩි කල ජීවත් වෙන්නේ නැහැ කියලා. එතකොට අර පීඩනය යම් මට්ටමකට අඩු කරගෙන ඒගොල්ලෝ හිත හදාගෙන. නමුත් ඊට වඩා ගොඩක් බරපතලයි හදිස්සි ඇක්සිඩන්ට් එකකින් නැති වෙන එක. දරා ගන්න අමාරුයි. මොකද අපි බලාපොරොත්තු නැහැ. එතකොට මෙන්න මේක තමයි යථාර්ථය කියලා කියන්නේ. යථාර්ථය තුළ බලාපොරොත්තු තියෙනවා නම් යථාර්ථය අපි ඉන්නවනම් බලාපොරොත්තුවක් තියෙනවා මේක මෙහෙම වෙන්න පුළුවන්. එතකොට ඒකයි මම කිව්වේ ස්ට්‍රෙස් එක අඩු කරන සහ වැඩි කරන මෙන්න මේ කාරණා දෙක. අධික බලාපොරොත්තු සහ යථාර්ථයෙන් ඈත් වීම අපේ ස්ට්‍රෙස් එක වැඩි කරනවා. එතකොට මේ දෙකේදීම මොකක්ද වෙන්නේ? බලාපොරොත්තු ගොඩනගනකොට අපි ඉන්නේ අනාගතේ හැම වෙලාවෙම. මේ ටික මට කරන්න තියෙනවා. මේ විදිහට මම වෙන්න ඕනේ. එතකොට මේ ඔක්කොම අනාගත අපේක්ෂා සහ බලාපොරොත්තු. ඒ වගේම තමයි යථාර්ථයෙන් ඈත් වෙනකොට අපි බොහෝ වෙලාවට ඉන්නේ සිහින ලෝකවල. මවාගත්ත ලෝකවල. අතීතේ අනාගතේ දෙකත් එක්ක දෝලණය වෙමින් ඔකේ ඉන්නවා. එතකොට අපි සතිමත් නම් අපි ඉන්නේ වර්තමාන මොහොතේ. අතීතයට සහ අනාගතයට ගමන් කරන විසිරෙන සිත පාලනය වෙනවා. එතකොට අධික බලාපොරොත්තු වලට අපේක්ෂා වලට අපි අනේක සීමා වෙනවා. ඒ වගේම යථාර්ථයේ ටික ටික අපි ලං වෙනවා. මොකද සතිමත් වෙන පුද්ගලයා සතිමත්ව පුරුදු කරන්න වෙන දේ තමයි මම කවුද කියලා Tamanට ස්වයං අවබෝධයක් එන එක. ඕක මේක තමයි වැදගත්ම වෙනස් වීම සතිමත් බව පුරුදු පුහුණු කිරීමේදී. මේක ටිකක් දුරට ගියාම වෙන දෙයක්. self awareness ස්වයං අවබෝධය. මම කවුද කියලා තේරෙන්න පටන් ගන්නවා. ඒ තේරෙන්නේ මට මාව පේන්න ගන්නවා. හරියට කඩපතකින් බලනවා වගේ. මේක කෙනෙකුට තේරෙන්නේ නැති වෙන්න පුළුවන් මම මෙහෙම කියනකොට. නමුත් කරපු කෙනෙක් මේක දන්නවා. බුදුහාමුදුරුවෝ කිව්වෙත් මේකම තමයි. Tamanට Taman තේරෙන්න ගන්නවා. ඒතර Tamanට Taman තේරෙනකොට වෙන්නේ මොකක්ද? Tamanට Taman control. ස්වයං පාලනයත් එක්ක ස්වයං අවබෝධයත් එක්ක ස්වයං පාලනය ඉබේ එනවා. self awareness and self control කියන එක. ඒතර Tamanට Taman control කියලා කියන්නේ පාලනයක් ඇතුලේ Taman ඉන්නකොට Tamanට ඕන විදිහට Taman හැඩ ගැහෙන්න Taman දාන්නවා. ඒතර අනපේක්ෂිත බලාපොරොත්තු වෙන්න පුළුවන්. මේ සිහින ලෝක වලින් අපි මිදෙනවා. අල්පේච්ඡ එහෙම නැත්නම් අර ලද දෙයින් සතුටු වෙන ජීවිතේට අපි හැඩ ගැහෙනවා ඉබේම. ස්වභාව ධර්මයේ යථාර්ථයෙන් දකිනවා. මේ සියලු දෙනාම හොඳට පේන්න ගන්නවා. අපිට අඳුර ගන්න පුළුවන් වෙනවා. මොකද අපි ඉන්නේ ඒ මොහොතේ. ඒ මොහොතේ වෙන දේ අපිට පේනවා. මගේ මනස ඇතුලේ තියෙන ටික පේනවා. අනිත් කෙනා පේනවා. මේ සියලු දේත් එක්ක සතිමත් බව තුළ සම්පූර්ණ වෙනස් පෞරුෂයක් අපි තුළ ගොඩනැගෙනවා. එතකොට මේ කාලෙදි සතිමත් බව පුරුදු කිරීමේදී මං හිතන්නේ ඔන්න ඔය ටික අපිට තේරුම් ගන්න පුළුවන් නම් දැන් ගෙදරට වෙලා ඉන්න මේ කාලේ මොනවද අපේ හිතේ තියෙන්නේ මේක අහගෙන ඉන්නට මං කියනකොට තේරෙන්නේ නැති ඇත්තටමයි අපි ස්ට්‍රෙස් වෙලා ඉන්නේ කියලා පොඩ්ඩක් හොඳට හිතලා බලන්න ස්ට්‍රෙස් වෙලා ඉන්නේ ඇයි දැන් ඔබතුමා සඳහන් කරා වගේ විභාගي ගැන කවද්ද මේකෙන් එළියට යන්නේ ඊළඟට ප්‍රේම සම්බන්ධතා තියෙනාට මුණ ගැහෙන්න විදිහක් නැහැ ඊළඟට රස්සාවකට තියෙන ආර්ථික ප්‍රශ්න මේ සියලු දේ මෙතන තියෙනවා. ගෙදර පැත්තෙන් ස්ට්‍රෙස් එකක් තියෙනවා.
එතන මේ සියලු කාරණාත් එක්ක ඔබ මොකද කරන්නේ? ඔබ කල්පනා කරනවා. වෙන මොකද්ද කරන්නේ? උත්තර හොයනවා කියන්නේ කල්පනා කරනවා. උත්තර පේන්නත් නැහැ සමහර විට. නමුත් කල්පනා කර එක්ක ඇඳට වෙලා කාමරය ඇතුළටලා කල්පනා කරනවා. වෙන කෙනෙක් කතා කරනකොට ඔබට හොඳටම තරහ යනවා. මොකද ඔබ ඉන්නේ ආතතියෙන්. රැට නිින්ද යන්නේ නැහැ ඔබට. කෑම රුචියක් නැහැ. අතේ සල්ලි නැහැ. මේ සියලු දේත් එක්ක ඔබ කරන්නේ කල්පනා කරන එක. වෙන මොකද්ද කරන්නේ? ඔබ ඔබත් එක්ක ඉඳගෙන ඇඳට වෙලා කල්පනා කරනවා. කල්පනා කරනවා කියන්නේ මොනවද? අතීතය අනාගතය අතීතය අනාගතය ආයෙත් සැරයක්. වෙන දෙයක් නැහැ. වර්තමාන මොහොතේ හිත තියාගෙන ඉතාමත්ම සුළු මොහොතක් වෙන්න පුළුවන්. සමහර එක නෑම වෙන්නත් පුළුවන්. ඒතර අතීතයේ අනාගතයේ ඔබ ඉන්නවා කියලා කියන්නේ ඔබ වර්තමානයේ නෑ කියලා කියන්නේ ඔබට මොනවද වෙන්නේ කියලා ඔබවත් දන්නේ නෑ මේ මොහොතේ. ඔබට තරහ ගියා, ඇයි තරහ ගියේ කියලා ඔබ දන්නේ නෑ. මම මේ තරහ ගැන විශේෂයෙන් කතා කරන්නේ මේ කාලේ හැමෝටම තරහ යනවා. දැන් මේ ගෙවල් වල ඉන්නේ හොඳට දන්නවා ඇති. ගෙවල් වල කොච්චර රණ්ඩුද කියලා. පොඩි එවුන් ඉස්කෝලේ නැතුව ගෙවල් වල ඉන්නකොට හොඳටම ගෙවල් ඇතුළේ රණ්ඩු මේ කාලේ. ඉතින් යුනිවර්සිටි ළමයින්ට කොයිතරම් තරහ යනවද කියලා මම හොඳට දන්නවා. හරි? ඉතින් මම තරහ ගැනම කතා කරන්නේ. තරහට ප්‍රධාන හේතුව මොකක්ද? ආතතිය. ආතතියට ප්‍රධාන හේතුව මොකද්ද? ඔය ප්‍රශ්න ටික. ඔය ප්‍රශ්න ටිකට මොකද්ද හේතුව? ප්‍රශ්න ටික අල්ලගෙන අතෑර ගන්න බැරුව. ඒක එක්ක ජීවත් වෙනවා. ඒතර ඒක එක්ක ජීවත් වෙනවා කියන්නේ නිරන්තරයෙන් ඔබේ මනස පිරීලා තියෙන්නේ මෙන්න මේ ටිකෙන්. මතක, සිතුවිලි, හැඟීම්, අපේක්ෂා, බලාපොරොත්තු මේ ටික. එතකොට ඔබේ හිත කියන මල්ල බෑග් එක පුරවගෙන මේ ටිකෙන්. පුරවන්න මොකද වෙන්නේ? බර වැඩි. බර වැඩි වෙනකොට උස්සගෙන යන්න බෑ ඔබට. උස්සගෙන බැරිකම තමයි ඔලුව කැක්කමක් විදිහට නිින්ද යන්නේ නැහැ විදිහට තරහ විදිහට පිට වෙන්නේ. හොඳට හිතලා බලන්න ඔබ සතිමත් වෙනකොට මේ අතීතේනුයි අනාගතේ එකතු කරපු බඩු ටික ඔබ අතහැරලා. ඔබේ හිත කියන බෑග් එක හිස් වෙනවා ටික ටික. හිස් වෙන්න පුදුම සැහැල්ලුවක්. මනස හිස් වෙනකොට සතිමත් බවෙන් කරන්නේ ඒක. ඒ සැහැල්ලුව තුළ ඔබට හොඳට නිින්ද යනවා. ඔබට තරහ යන්නේ නැහැ. පුදුම රිලැක්සේෂන් එකක්, රිලැක්ස් ගතියක් ඔබට දැනෙනවා. මේක තමයි මම හිතන්නේ ස්ට්‍රෙස් එකට හොඳම උත්තරේ. ස්ට්‍රෙස් මැනේජ්මන්ට් කියලා අපි ප්‍රධාන වශයෙන් කරන්නේ සතිමත් වීමකට අපි කියනවා MBSR කියලා, mindfulness based stress reduction. MBSR. මේක තමයි ලෝකයේ අද තියෙන හොඳම ස්ට්‍රෙස් රිලීව් කරන්න දෙන මනෝචිකිත්සක සයිකෝതെරපි එක. ඉස්සර කොග්නිටිව් බිහේවියර් තියලා බලලා අහලා ඇති මේවා රිලැක්සේෂන් තෙරපි, කොග්නිටිව් බිහේවියර් තෙරපි ඒවා විවිධ දේවල් කරා. නමුත් මේ හැම එකම ප්ලාස්ටර් කියලා අපිට දැන් තේරෙනවා ලෝකේ. මොකද සියල්ලට මුල් වෙන්නේ සිත නම් හිත හදාගන්න නැතුව කොච්චර පැලස්තර පැලුවත් වැඩක් වෙන්නේ නැහැ. හිත හදාස් ගැනීම තුළ හිත ස්ථිරව වෙනස් කර ගැනීම තුළ විතරයි ඔබට උත්තරේ තියෙන්නේ. එහෙමනම් මයින්ඩ්ෆුල්නස් කියලා කියන්නේ ඒක ජීවිතේ එකතු කර ගන්නවා කියන්නේ ඔබ හිත හිස් කර ගන්නවා කියන ඔබ තුළ ස්ට්‍රෙස් වෙන කාරණා නැහැ. ඔබ ඉබේම සතිමත් වීම තුළ ඔබ ස්ට්‍රෙස් එක අවම වෙනවා. ඒ තුළ ස්ට්‍රෙස් එක අඩු වෙනවා වගේම අර මං කියපු අතුරුඵල ලැබෙනවා ප්‍රතිඵල තරහ යෑම සීමා වෙනවා. ඔබේ අවධානයේ මතක ශක්තිය වැඩි වෙනවා. හොඳ නිින්දක් ඇති වෙනවා. තව බොහෝ දේවල් තියෙනවා කියන්න. ඒව පස්සේ කතා කරන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි ඔබ හොඳට මතක තියාගන්න සතිමත් බව කියලා කියන මං ඔය කිව්වේ ඔබට මතු පිළිපෙන ටික. රිලැක්ස් වීම තුළ සිතුවිලි එහෙ මෙහෙ අඩුවීම තුළ දැනෙන සහැල්ලුව විතරයි. නමුත් හොඳට මතක තියාගන්න ජීව විද්‍යාත්මක බයොලොජිකලි බොහෝ වෙනස්කම් ඔබ ඇතුලේ සිද්ධ වෙනවා. හෝමෝන, කෙමිකල්ස්, ස්නායු පද්ධතිය, රුධිර සෛල මේ සියල්ල වෙනස් වෙනවා. මේවා විද්‍යාත්මකව ඔප්පු කරලා තියෙනවා. ඒ තුල වෙනස් කළ නොහැකි පර්මනන්ට් චේන්ජස් ටිකක්, ස්ථිර වෙනස්කම් ටිකක් ඔබ ඇතුලේ සිද්ධ වෙනවා. ඒ තුල තමයි ඔබ වෙනස් පුද්ගලෙක් බවට පත් වෙන්නේ. මම හිතන්නේ ටිකක් කතා කරලා වැඩිද මන්ද අපි තව ටිකක් පස්සේ කතා කරමු. ඉතාමත්ම පැහැදිලි වෛද්‍යතුමනි ඔබතුමාගේ කාරණේ මම හිතනවා ඔබතුමා අපිට මේ සම්බන්ධයෙන් යම් යම් ටෙක්නික්ස් වගේ දේවල් ඔබතුමා සාකච්ඡා ඉස්සරහදී අපිට දැනුවත් කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඒ වගේම වෛද්‍යතුමනි මට හිතෙනවා ඔබ කාරණා මේ සාකච්ඡා කළ කාරණාත් එක්කම තව එකට සම්බන්ධ අනුකරණා කීපයක් මේ ප්‍රශ්න වලින් ඇවිල්ලා තිබ්බ. ඊට අමතරව මේ අවස්ථාවේ chat එකටත් ප්‍රශ්න කීපයක් යොමු කරලා තිබ්බ. කෙනෙකුට අවශ්‍ය නම් එහෙමත් යොමු කරන්න පුළුවන්. මට ඒව බලලා වෛද්‍යතුමාට යොමු කරන්න පුළුවන්. මේ කාරණායික වෛද්‍යතුමනි මේ කාලයට අදාළ යම්කිසි විදිහක වෙච්ච කාරණයක් තමයි දැන් අපි ගෙදරටලා ඉන්නකොට අපි නිකන් ඉන්නකොට අපිට මේ සමාජ මාධ්‍ය හරහා එහෙම නැත්නම් ප්‍රධාන මාධ්‍ය හරහා එන නිවුස් ටිකක් නෙගටිව් පැත්තට වැඩි. එතකොට මේ නෙගටිවිටි කියන එක අපි දවස පුරාම අපේ කාලයෙන් වැඩි ප්‍රමාණයක් ඒ ඍණාත්මක දේවල් එක්ක
ඉන්න අපිට සිද්ධ වෙනවා. එහෙම නැත්නම් නොදැනුවත්වම මං හිතන්නේ අපි මේ පැත්තට යනවා. මොකද මං හිතන්නේ ඒක අර ෆින්ගර් ටිප් එකකින් අපිට ඕන දෙයක් ගන්න පුළුවන්. එතකොට අපේ සමාජ මාධ්‍ය හරහා ජංගම දුරකථනයෙන් වෙන්න පුළුවන්. අපේ ලැප්ටොප් එක හරහා වෙන්න පුළුවන්. ඒ ආදී වශයෙන් එහෙම නැත්නම් ප්‍රධාන මාධ්‍ය ඔස්සේ හෝ අපිට මේ නිරන්තරයෙන්ම එන ඍණාත්මක තොරතුරු ප්‍රවෘත්ති එක්ක අපිට නොදැනුවත්වම එහෙම ආතතිය වැඩි වෙන්න පුළුවන්ද? එහෙම වැඩි වෙනකොට ඔබතුමාට මම හිතන්නේ අපිට අපේ ශිෂ්‍යයන්ට අපිට යම්කිසි උපදෙසක් දෙන්න පුළුවන්ද? අපි ඒ වගේ ඍණාත්මක දේවල් වලින් අයින් වෙන්න කොහොමද උත්සාහයක් ගන්න පුළුවන් කියන එක. ඔව්. මම හිතන්නේ ඊටාම වැදගත් දෙයක්. ඒක කතා කළ යුතුමයි. මොකද අද වැඩිහිටියෝ විතරක් නෙවෙයි මේ පුංචි ළමයි පවා ඉන්නේ මාධ්‍යත් එක්ක. එහෙම නැත්නම් නවීන තාක්ෂණයත් එක්ක. දැන් ඔන්ලයින් ඉගෙන ගැනීම මේකට ප්‍රධාන ප්‍රශ්නයක්. අපි ළඟට කොච්චරනම් අම්මලා තාත්තලා එනවද මේ දවස්වල ස්ට්‍රෙස් වෙලා දරුවන්ගේ මේ ඇබ්බැහියක් දක්වා ගිහිලා තියෙනවා මේ නවීන තාක්ෂණය. දුරකථනය, අන්තර්ජාලය ඒක මොකද ලැප්ටොප් එක ඔන්ලයින් ස්ටඩීස් පාඩම් වැඩවලට දුන්නාට පස්සේ ළමයි එතනින් නතර වෙන්නේ නැහැ. ඒකින් එහාට ළමයි පොඩි පොඩි කණ්ඩායම් හදාගෙන chat කරනවා, ගේම්ස් වලට යනවා, ෆිල්ම්ස් බලනවා, නොයේක් දේවල් සිද්ධ කරනවා. ළමයි ගලව ගන්න බැරුව පුදුමාකාර තරහක් ළමයි තුල තියෙනවා. දෙමාපියොත් එක්ක රණ්ඩු වෙනවා, ගහ ගන්න තරමට එන එකක් තියෙනවා මේකෙන් අයින් වෙන්න කිව්වහම. එතකොට වැඩිහිටියෝ දිහා බැලුවාම යුනිවර්සිටි ළමයි වැඩිහිටියෝ දිහා බැලුවාම දවසෙන් වැඩි කොටසක් ගත කරන්නේ මේක අතේ කනේ කොට්ටේ යට මේක තියාගෙන. සමහර ළමයි අපි දන්නවා පාන්දර 1 2 3 වෙනකල් ෆෝන් එකේ. දෙමාපියෝ ඇවිල්ලා කියනවා. මම හිතන්නේ මම මේ අහගෙන ඔබ අහගෙන ඉන්න බොහෝ දෙනෙක් මේක ඉන්නවා. මම විශ්වාස කරනවා. ඔබ මේක දාන්නවා. එතකොට මේකත් එක්ක විනාශයක් තියෙනවද නැද්ද කියලා තමයි ඔබතුම ඇහුවේ. පැහැදිලිවම විනාශයක් තියෙනවා. මොකද හැබැයි අපිට නවීන තාක්ෂණ නැතුවත් බෑ. ඒතර අපි කොහොමද මේක සීමාව තියාගෙන මේක පාවිච්චි කරන කියන එක තමයි අපි ඉගෙන ගන්න. මොකද මේක අයින් කරන්න බෑ අපිට. මේක අවශ්‍යයි. හැබැයි මේ තාක්ෂණය කියන එක ඇබ්බැහියට යාමේ ප්‍රධාන ලොකු ප්‍රවණතාවයක් තියෙන දෙයක්. ඉස්සර ලෝකේ කතා කළේ හෙරොයින් ගැනයි, ගංජා ගැනයි, සිගරට් ගැනයි, ඇල්කොහොල් ගැනයි. අද ලෝකේ කතා කරන්නේ ඒව ගැන නෙවෙයි. නවීන තාක්ෂණය ගැන, අන්තර්ජාලය සහ දුරකථනය ගැන. ඉතින් ඒ නිසා මේ තරුණ පරම්පරාව මේක හොඳට හිතේ තියාගන්න. මේක ගැලවෙන්න බැරි එකක්. මොකද ඇබ්බැහිය කියලා කියන්නේ අපි හිතනකට වඩා ටිකක් අමාරු එකක්. මොකද ඇබ්බැහියට ගිය කෙනෙක්ගේ අපි හිතනකට වඩා මම මයින්ඩ්ෆුල්නස් ගැන කතා කරා වගේ ලොකු බ්‍රේන් චේන්ජස් වෙනම කාලයක් යනකොට. පර්මනන්ට් වෙනස්කම් ඔය වගේ මොලේ ඇතුලේ සිද්ධ වෙනවා. මේක එකක්. ඒකයි ඩිපෙන්ඩන්සි එහෙම නැත්නම් ඇබ්බැහිය කියලා කියන්නේ. ඒකින්ද හරි පරස්සම් වෙන්න මෙතනදී. එතකොට ඒක එහෙමයි. ඊළඟට අපි කතා කරන්න ඕනේ කොහොමද මේක එහෙම අපි කන්ට්‍රෝල් කරන්නේ සහ මොකද්ද මේ වෙන්නේ කියන එකත් අපි කතා කරමු. ඇත්තටම කියනවා නම් අදායට කරන්න දෙයක් නැති නිසා ඕක තමයි කරන්නේ ගේ ඇතුළට වෙලා. එක්ක ටීවී එක දිහා බලාගෙන ඉන්නවා. එක්ක හැම වෙලෙම සෝෂල් මීඩියා වලට මේක අතේ තියාගෙන සම්බන්ධ වෙමින් ඉන්නවා. ඕක තමයි හැමෝම කරන එකම දේ. එතකොට හොඳ මෙන්න මෙතනදී සතිමත් බව හරි වැදගත්. මේ ඔක්කොම වෙන්නේ අපි සතිමත් නැති නිසා. අපි සිහියෙන් නෙවෙයි ඉන්නේ. අපි අසිහියෙන් සමහරවල්ලාට ඒකෙන් අනිකට ඔබනවා මේකෙන් ඔබනවා channel මාරු කරනවා ඔහේ කරනවා. තමයි සිහියෙන් නෙවෙයි කරන්නේ මොකද්ද කියලාත් අපි දන්නේ නැහැ. අපි සතිමත් නම් අපි තේරුම් ගන්න ඕනි අපි මෙතන ඉන්නේ කොයිතරම් සීමාවකටද මොකද්ද කළ යුත්තේ මොකද්ද නොකළ යුත්තේ. තව හොඳ උදාහරණයක් විදිහට මම ගන්නම් මේ දවස්වල නිරන්තරයෙන් කියන එකක් තමයි මොනවද අපි කොවිඩ් වලින් වැළැක්වෙන්න සඳහා ගත යුතු ක්‍රියාමාර්ග. හැමදාම දැන් අවුරුද්දකට වැඩි කාලයක් තිස්සේ මන්තරය වගේ කියන එකක්. දුරස්ථභාවය පවත්වා ගන්න, මාස්ක් එක හරියට දාන්න, අත් දෙක සෝදා ගන්න මේවා කියනවා හැම වෙලේම. හැබැයි තවත් කෙරෙන්නේ නැහැනේ ඉච්චර කියලා. ඇයි මේ නොකරන්නේ? සතිමත් නැති නිසා. ප්‍රධාන වශයෙන් සතිමත් නැති නිසා. හොඳට බලන්න අපි උඩට යාළුවෙක් හම්බ වෙච්ච ගමන් අපිට මාස්ක් එක පහළ දෙන උඩට දාගන්න මතක නෑනේ. මතක නෑ. කරට අත දා ගන්නවා දුරස්ථව මතක නෑ. එක්ක අතට අපි වෙනවා දුරස්ථව මතක නෑ. ඇයි අපි සතිමත් නෑ? අපි මේ වර්තමාන මොහොතේ නෙවෙයි ඉන්නේ. මං කියන්නේ සතිමත් භවයේ පළවෙනි වැදගත්ම එක තමයි ඒක. අපිට මේ ප්‍රිවෙන්ෂන් වලට වළක්වා ගන්න සතිමත් නම් අර අපිට දීලා දෙන ප්‍රෝටෝකෝල් එක ඇතුලේ අපිට ඉන්න පුළුවන්. මේවා කරන්න අපේ සිහියක් තියෙනවා. දැන් අපි ස්පිරිතාලට ගියාම අපි යුනිට් එකට ඇතුල් වෙනකොටත් හොදා ගන්නවා එළියට එනකොටත් හොදා ගන්නවා දෙක. සැනිටයිසර්ස් දාලා. මොකද අපි හැම වෙලෙම සිහියෙන් ඉන්නවා මේක සම්බන්ධව. කතා කරනකොට ඈතින් නම් කතා කරන්නේ. මාස්ක් එක හරියට දාගෙන. ඒ වගේ මේ හැමෝටම සතිමත් බව පුරුදු කරලා තිබුණා නම්
ඒවා හරියට ප්‍රිවෙන්ෂන් වල ඒක කරගන්න පුළුවන්. ඒක එක පැත්තක්. ඒ වගේම තමයි මම විශේෂයෙන් සඳහන් කරනවා මාධ්‍යත් එක්ක ඉන්නකොට මේක ඔප්පු වෙලා තියෙන කාරණාව මේක නොකල යුත්තක් අතර මේ සමාජ කරන්නේ. ලොකු හානියක් ඍණාත්මක දේවල් මොළයට ඩැමේජ් එකක් වෙන දේවල්. අපි කියන ට්‍රෝමටයිස් වෙන දේවල්. ට්‍රෝමා. මේවා ට්‍රෝමා මේ මරණ පෙන්නන එක මරණ කියන එක මේවා ට්‍රෝමා කරන මිනිස්සුගේ බ්‍රේන් එක මේ ලොකු විනාශයක් කරනවා. හානිදායකයි. දැන් ඉන්දියාවේ සහ අනිත් රටවල පෙන්නනවා දිගට හරහට පෙන්නනවා මිනිහ ඇදගෙන යනවා පණ අදිනවා මේවා බලා ඉන්න බෑ මිනිස්සුන්ට මේවා වෙලා අපි ළඟට එනවා ඕන තරම් කට්ටිය නිින්ද යන්නේ නැහැ බය වෙනවා රැයට හීන දකින්නවා අපි ළඟට ඕන තරම් එනවා එතකොට මේ ආයි රීට්‍රෝමටයිස් වෙනකොට මානසික රෝගියෙක් වෙන්න පුළුවන් PTSD කියලා රෝග තත්ත්වයක් තියෙනවා post traumatic stress disorder කියලා අහලා ඇති මේ තත්ත්වවලට මිනිස්සු යනවා anxiety කියන රෝග වලට යනවා depression කියන රෝග වලට යනවා නිදා ගන්න බෑ කන්න බෑ බය වෙනවා. එතකොට ඒක නිසා මම යෝජනා කරනවා ඔබට ලෝකයේ පිළිබඳ ප්‍රවෘත්ති දැනගන්න අවශ්‍යයි. හැබැයි ඒකට පැය 24 ළඟ ඉඳගෙන channel මාරු කර කර හැම එකීම බලන්න ඕනේ නැහැ. ඒක අපි ඇති කරන හානිය. කරගන්න හානිය. මීඩියා කරන්නේ ඒගොල්ලන්ගේ බිස්නස් එක. අරකට වැඩිය මේක මොකක් හරි එකතු කරලා පෙන්නනවා. ඒගොල්ලන්ගේ තරගයක් තියෙනවා. අපි ඒ තරගයට අහු වෙනවා. එහෙම නෙවෙයි. අපි බුද්ධිමත් වෙන්න, අපි සතිමත් වෙන්න. අපිට දවසකට සැරයක් හෝ දෙකක් ප්‍රවෘත්ති අහගෙන මොකද වෙන්නේ කියලා දැනගත්තම හොඳට නැති. ඇයි පැයෙන් පැයට මාරු කරගෙන බලන්නේ? එක එක නම් කීක දැන් පෙන්නනවා. පැයේ පුවත්යයි ප්‍රමුඛ පුවත්යයි මේ හොට්ලා ඒවා හොට් එක එක නම් වලින් එනවා අපිට. මේ ඔක්කොම බිස්නස්. අපි අහු වෙලා. ඉතින් ඒවට අහු වෙලා තරංගිකාර ලෝකේ අපියි ඩැමේජ් කරගන්නේ අපේ මනස. ඒකින්ද පළවෙනි දේ ඒවා සීමාවක් ඇතුව අහන්න නරඹන්න. ඒක පළවෙනි දේ. ඊළඟට ඒ හැම දෙකේදීම සිහියෙන් ඉන්න මම මොකද කරන්නේ කියන එක පිළිබඳව. ඊළඟට ඔබේ ගෙදර අයව පරිස්සම් කරගන්න විශේෂයෙන් දරුවෝ සහ වැඩිහිටියෝ. සහ විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ අපිට පුද්ගලයෙක් විසින් ගත්තාම අපි එක එක විදාකාර එක වගේ නෑ. පෞරුෂයන් වෙනස්. සමහරුන්ට තියෙනවා ශක්තිමත් පෞරුෂය, ඒ වගේම සමහරු හරි සංවේදී. විශේෂයෙන්ම සංවේදීයි පරිස්සම් වෙන්නේ මේව බලනකොට. ඉතා ඉක්මනින් ඔබ යන්න පුළුවන් මානසික රෝගයක් දක්වා. ඔබ හරියට කලබල වෙනවා, ඔබ හරියට බය වෙනවා. එතකොට තමන්ගේ පෞරුෂය හඳුනා ගන්න, ඒව දිගේ වැඩේ යන්න එපා. සීමාව තියාගන්න. ඊළඟට ඒකාකාරී බව නැති කරගන්න වෙන ඕන තරම් ක්‍රම තියෙනවා සතුටින් ඔබට කළ හැකි. ටීවී එක හෝ මාධ්‍ය එක නොහිටියට ඔබට කරන්න ඕන තරම් දේවල් තියෙනවා. ඔබ සතිමත් නැති හින්දා ඔබට මතක නැහැ. ඔබ සතිමත් වෙලා බලන්න. ඔබ පීඩනයටපත් වෙලා තින්නේ ඔබට තරහ යන ඔබේ ජීවිතේ ඒකාකාරී වෙලා නිසා. ඒකාකාරී බව වෙනුවට විවිධත්වයක් හොයාගන්න. මොනවද විවිධත්වය කියලා කරන්න තියෙන්නේ? මේ දරුවෝ ගම් වලින් ඉඳලා විශ්වවිද්‍යාලයට ආපු ළමයින්ට ගම්වල වත්තක් තියෙනවා, ගෙදරක් තියෙනවා. ඇයි ඔබට බැරි ශාරීරික ව්‍යායාමයකටත් එක්ක පොඩ්ඩක් වත්තට ගිහිල්ලා මොනවා හරි යමක් කරන්න. මිදුල අතු ගන්න පුළුවන්, වත්ත සුද්ධ කරන්න පුළුවන්, එළවලු වවන්න පුළුවන් මොනවද කරන්න ඕන තරම් තියෙනවා දේවල්. ඒකට සමහර කට්ටියගේ අපිට ඉඩමක් නැහැනේ අපි මොකද්ද කරන්නේ කියලා. තව දේවල් තියෙනවා ඒවට කරන්න. වගා කරන්නම අවශ්‍ය නැහැ. ඔබේ ගේ ඇතුලේ ඔබට කරන්න ගොඩාක් දේවල් තියෙනවා. ඒතකොට ඒව මම එක එක කියන්න අවශ්‍ය නැහැ. ඒක ඒවත් කරන්න පුළුවන්. අද ඉන්න ගෑනු ළමයි වකයි උයන්න දන්නේ නැහැ. ඔන්න කාලේ හම්බෙලා තියෙනවා. ඉගෙන ගන්න. හොඳ ගෘහණියක් වෙන්න. හොඳ ඔයාලට සතුටින් කැමැත්තෙන් කරලා ඔයාලගේ ජීවිතය වෙනස් කරන අලුත් යමක් අත්දැකීම ජීවිතේට එකතු කර ගන්න පුළුවන්. ඊළඟට ඔබට සතුට දැනවන ඔබ විනෝදාංශික දෙයක් ඔබට ඇති එක එක්කෙනාට. ඒවට මෙන්න අවධානය යොමු කරන කාලය. කලාව කියලා කියන්නේ සෞන්දර්ය කියලා කියන්නේ ජීවිතේ සතුට ගෙන දෙන දේවල්. චිත්‍රය වෙන්න පුළුවන්, සංගීතය වෙන්න පුළුවන්, රංගපෑම නාට්‍ය කලාව වෙන්න පුළුවන්, පොත් කියවීම වෙන්න පුළුවන්. මෙන්න කාලයක් ලැබිලා තියෙනවා. දැන් සෞන්දර්යක පැත්තට යමු වෙන්න. ඉන්ඩෝ ගේම්ස් තියෙනවා ගෙවල් වල තියෙනක කරන්න පුළුවන්. කරම් ගහන්න පුළුවන්, දාන් අදින්න පුළුවන්, ඊළඟට මිදුලේ බැඩ්මින්ටන් ගහන්න පුළුවන්, පංච දාන්න පුළුවන්. අපි ළඟ ඕන තරම් දේවල් තියෙනවා. එතකොට ගෙදර සංනිවේදනයත් හොඳ වෙනවා, අය පවුලේ සමගියත් වැඩි වෙනවා. එතකොට එකිනෙකා අතර තියෙන දුරස්ථභාවය අඩු වෙනවා. ඊළඟට හොඳ සම්බන්ධතාව ගොඩනගෙන එකිනෙකා හඳුනා ගන්න හොඳ කාලයක් ලැබිලා තියෙනවා. මේ සියල්ල ඔබට කරන්න පුළුවන්. ඒකාකාරී බව මිදෙන්න ඔබට පුළුවන්. එතකොට ඔබට මේවා කරගන්න ගමන් ඒ වගේම යම්කිසි කාලයක් තියාගන්න ඔබ ඉගෙනීමටත් ගෙදෙන්න මේ කාලේ. ඔබ ආයුෂිද්දාට එන්න ඕනේ දවසකට. පැයක් දෙකක් උදේ පැයක් හවසට වරුවේ පැයක් තියාගන්න ඔබේ ස්ටඩීස් වලට. එතකොට ඒ ඔක්කොම වැඩි වටිනවා
ඔබ නිදා ගන්න සහ අවදි වෙන්න වෙලාවක් තියාගන්න හරියට. දැන් මේක ඔක්කොම වෙනස් කරගෙන තියෙන්නේ. රෑ 1ට 2ට නිදියාගෙන පහවදා 12ට නැගිටින්න ගොඩක් අය. සම්පූර්ණ උදේටික වෙලා ජීවිතය. එහෙම නෙවෙයි. උදේ නිදා නැගිටින්න රෑ නිදා ගන්නත් හරි වෙලාවක් තියාගන්න. ඒක තමයි ස්වභාව ධර්මය තුල හැදිච්ච දේ. හැම වෙලෙම ස්වභාව ධර්මයත් එක්ක ඉන්න බලන්න. ස්වභාව ධර්මයේ තුල ස්වභාව ධර්මයෙන් ඈත් වීමේ ප්‍රතිඵල තමයි අපි මේ විඳින්මින් ඉන්නේ. ඔබ ස්වභාව ධර්මයෙන් ඈත් වෙලායි ඈත් වෙමින් ඉන්නවා මේ නවීන තාක්ෂණ සහ නවීන විද්‍යාවත් හින්දා. ඒ හින්දා අපි පරිසරය වෙනස් කරලා තිනවා සියල්ල වෙනස් කරමින් ඉන්නේ. වෙනස් වීමේ ප්‍රතිඵල තමයි මේ විඳින්නේ. නැවත පරිසරයට එකතු වෙන්න බලන්න. වත්තපිටිය ගහකොළ සතා සිව්පාව ආදරය කරන්න. මේගොල්ලොත් එක්ක ජීවත් වෙන්න. එතකොට ඇත්තටම සතිමත් වෙන පුද්ගලයා යම්කිසි කාලයක් සතිමත් වෙනකොට ඔබට පුළුවන් මම මේක ප්‍රායෝගික දෙයක් කියන්නම් ඔබට කරන්න. ඔබ ස්ට්‍රෙස් නම් ඔබේ ස්ට්‍රෙස් එක අඩු කරගන්න. උදේ ටිකක් නැගිටින්න පාන්දරින්. පහමාරට එළිය වැටිගෙනකොට පොඩ්ඩක් නැගිටලා ඔබ වතුර එකක් බීලා යන්න ගෙවත්තට ගිහිලා ගහක් යටින් වාඩි වෙන්න. වාඩි වෙලා පොඩ්ඩක් S2 පියාගෙන මේ මොහොතේ වර්තමාන මොහොතේ මම ඉන්නවා කියලා හිතලා මම දැන් මෙතන. ඒක තමයි සතිමත් භාවයේ සංකල්පය. මම දැන් මෙතන කියන සංකල්පයත් එක්ක ගහ යට වාඩි වෙලා බංකුවක වාඩි වෙලා ගලක් උඩ වාඩි වෙලා ඔහේ අහගෙන ඉන්න. මොනවද ඇහෙන්නේ කියලා බලන්න. ඔබට පුදුමාකාර සැහැල්ලුවක් සතුට දැනේ. කාක්කෝ කෑ ගහන හැටි, කුරුල්ලන්ගේ කිචිබිටිය, හුළඟහමා යන සද්දේ, වැහි පොදක් වැටෙනවා නම් ඒ සද්දේ මේ ඔක්කොම ඔබට ඇහි. ඔබ ස්වභාව ධර්මයේ කොටසක් කියලා ඔබට දැනෙන්න පටන් ගන්නවා. දැන් ඔබ මේ විද්‍යාවත් එක්ක එකතුලා ඔබ අමුතු සතෙක් වෙලා. මේ ස්වභාව ධර්මයෙන් ඈත් වෙච්ච කෙනෙක් වෙලා. ඒ නිසා ඔබට ස්ට්‍රෙස්. ඊළඟට S2 කරලා බලන්න ඉර එළිය වැටෙනකොට පරිසරය කොච්චර ලස්සනද කියලා. ගස්වල කොළ, පිණි, මල් මේව දකින්න. ඒව ඇතුලේ යන සමනැල්ල මීමැස්ස දකින්න. උන්ගේ ලස්සන බලන්න. සතිමත් වෙන කෙනෙකුට මේ ලෝකේ සෞන්දර්ය ලස්සනට බලන්න පුළුවන්. ඊයේ දැකපු මලේ වෙනස අද වෙනස් විදිහට දකින්න පුළුවන්. ඒ මල කොච්චර ලස්සනද, පෙති කීයක් තියෙනවද, මොන වගේ වර්ණයක්ද, සුවඳ මොකක්ද? සතිමත් පුද්ගලයා මේවා දකින්න. මොකද වර්තමාන මොහොතේ තියෙන දේවල් දකින්න. එතකොට මම එක අභ්‍යාසයක් ඔබට කිව්වේ උදෑසනම මේ විදිහට විනාඩි 10ක් 15ක් ඔබ සංසිඳව ගාඩන් එකට ගිහිල්ලා වත්තට ගිහිල්ලා ඔබ දවසම දවස පටන් ගන්නේ ආතතියකින් තොරව බොහොම සැහැල්ලුවෙන් දවසම ඔබට සැහැල්ලුවෙන් යන්න පුළුවන්. ඊට පස්සේ දවස කළමනාකරණය කරගන්න මම අර කිව්ව විදිහට variations විවිධත්වයක් එක්ක ඔබට පුළුවන්. ඒ වගේම මම කලින් කිව්වා වගේ මාධ්‍යත් එක්ක ඉන්න එක අවම කරන්න. අවශ්‍යම දෙයකට විතරක් මාධ්‍ය තියාගන්න. ඔබට ක්‍රීඩා කරන්න ඕන නම් ඕක ඉඳගෙන ගේම්ස් ගහන්න ඕනේ නැහැ. ඔබේ ගෙදර ඇත් එක්ක ඔබට පුළුවන් මේ හොඳ ලස්සන ලයිව් මිනිස්සුත් එක්ක ගේම් ගහන්න. ඇයි අපි මේ යන්ත්‍ර සූත්‍රත් එක්ක ගේම් ගහන්නේ? ඒක දැන් ලොකුම අවැඩ තමයි අද මේ සමාජයේ වෙලා තියෙන දේ. අපි යන්ත්‍ර සූත්‍රත් එක්ක ජීවත් වෙන්න අපි මිනිසාගෙන් ඈත් වෙනවා. සත්වයාගෙන් ඈත් වෙනවා. මනුෂ්‍යකම් ගුණදහම් හැඟීම් දැනීම් නැති සත්තු ටිකක් වෙනවා. අපි දෙමව්පියන්ගෙන් ඈත් වෙනවා, වැඩිහිටියන්ගෙන් ඈත් වෙනවා, සහෝදර සහෝදරි යාළුවන්ගෙන් ඈත් වෙනවා. මොකද අපි ලං වෙන්නේ හිතක් පපුවක් නැති යන්ත්‍ර සූත්‍ර වලට. අපි ආදරේ, කරුණාව, මනුස්සකම අපෙන් ඈත් වෙනවා. මොකද හැඟීම් දැනීම් අනිත් පැගේ දැනෙන්නේ නැතුව යනවා. අපි ජීවත් වෙන්නේ යන්ත්‍රත් එක්ක. ඒ නිසා කරුණාකරලාගෙන් ඈත් වෙන්න. හොඳ මනුෂ්‍ය හැඟීම් දැනීම් තින කෙනෙක් වෙන්න ඔබට පුළුවන් මේ ඕකෙන් ඈත් වෙලා මේ ලයිව් ප්‍රාණවත් ලෝකයක් එක්ක ජීවත් වෙන්න. මම හිතන්නේ ස්ට්‍රෙස් එක හොඳ අඩු වෙනවා හොඳටම. සිටි වෛද්‍යවරු මම තාමත්ම ප්‍රායෝගිකයි, ඊ타මත්ම සරලවම ඔබතුමාත් කියලා දුන්නා. මම අපි කාටවත් මම හිතන්නේ ගැටලුවක් දැනෙන්න විදියක් නැහැ. මේ දේවල් අපි කරන්නේ කොහොමද වගේ ප්‍රශ්න නොනැගෙන ආකාරයටම ඔබතුමා ඊ타මත්ම සරලව ඒ කාරණේ අපිට කියලා දුන්නා. ඒ කාරණාත් එක්ක මට හිතෙනවා ඔබතුමාගෙන් තවත් පැහැදිලි කර ගැනීමක් ලබා ගන්න. ඒක ඇත්තට මේ ශිෂ්‍යයන්ගෙන්ම අපු කාරණයක් ඔස්සේ මතුවෙන්නේ. දැන් මේ ශිෂ්‍යව අහනවා මානසික නිරෝගීතාවය වැදගත් වෙනකොට එයා විශ්වාස කරනවා මේකට කායික වශයෙන් තියෙන නිරෝගීතාවය එහෙම නැත්නම් අපි කායික වශයෙන් කරන දේවලුත් මානසික නිරෝගීතාවයට බලපානවද? එහෙම බලපානවා නම් අපේ කායික නිරෝගීතාවය අපි කොහොමද මානසික නිරෝගීතාවය එක්ක සම්බන්ධ කරගෙන වැඩ කරන්නේ කියලා. ඔබතුමාට ඒ පිළිබඳව පැහැදිලි කිරීමක් කරන්න පුළුවන් නම් බොහොම හොඳයි. ඉතාලම හොඳයි. බොහොම හොඳ ප්‍රශ්න තියෙන්නේ. මම හිතන්නේ කතා කළ යුතුම දැන් ඔබතුමා මට හොයලා දෙනවා. බොහොමත් ස්තුතියි.
එතනදි මම පටන් ගන්නම් මෙහෙම. අපි සෞඛ්‍ය කියන වචنين පටන් ගමු. මොකද්ද සෞඛ්‍ය කියලා කියන්නේ? කොහොමද අපි සෞඛ්‍ය අර්ථ දක්වන්නේ? කවුරු හරි දන්නවද? දන්න අය ඇති උතන. නමුත් බොහෝ අය සමාජයේ සෞඛ්‍ය කියන එක හරියට දන්නේ නැහැ අර්ථකථනය කරන්න. අපි සෞඛ්‍ය කියලා කියන්නේ අපි සෞඛ්‍ය කියන වචනය ගැන කතා කළාට ඇත්තටම සෞඛ්‍ය කියලා කියන්නේ කාරණා කීපයක එකතුවක් නේද? මම හිතන්නේ ඔබතුමා දන්නවා මේ සෞඛ්‍ය කියලා කියන්නේ කායික, මානසික, සමාජීය සහ ආධ්‍යාත්මික යහපැවැත්ම. ඒතර කාරණා හතරක් මෙතන තියෙනවා. මේක බොහෝ දෙනෙක් දන්නේ නැහැ. සෞඛ්‍ය ක්ෂේත්‍රය දන්නේ නැහැ සමහර වෙලාවට. ඒකෙන් තමයි හුඟක් වෙලාවට ලෙක්චර්ස් කරනකොට ඕකෙන් තමයි පටන් ගන්නේ බොහෝ තැන්වලදී. කායික, මානසික, සමාජීය සහ ආධ්‍යාත්මික යහපැවැත්ම. හැබැයි අපි සෞඛ්‍ය කියලා බලාපොරොත්තු වෙන එකම එකක් කායික සෞඛ්‍ය. අපි කොතන ගෙන ගියත් හිතන්නේ මේ කය ගැන. මොකද මේක තමයි පේන එක. එතකොට කය ලස්සනට තියාගන්න, කය නිරෝගීව තියාගන්න, කයේ තියෙන ලෙඩ ටික අඩු කරගන්න තමයි අපි වැඩ කරමින් ඉන්නේ. ඒකින්ද හොඳට පෝෂ්‍යදායී ආහාර ටික අපි වෙලාවට ගන්නවා. පිරිසිදුවට වෙලාවට ඉන්නවා. නිින්දක් ලබා ගන්න විවේකයේ සඳහා සමහරට අපි ව්‍යායාම කරනවා, දුවනවා මේක හදාගන්න. මොන හරි අසනීප සීනි ප්‍රෙෂර් තියෙනවා නම් ඒවා චෙක් කරගන්නවා, බේත් ටික වෙලාවට බොනවා. ඒ ඔක්කොම කරන්නේ කය හදාගන්න. හැබැයි මානසික සෞඛ්‍යයට, සමාජීය සෞඛ්‍යයට, ආධ්‍යාත්මික සෞඛ්‍යයට මොකක්ද අපි කරලා තියෙන්නේ? ඔබම හිතන්න. මානසික සෞඛ්‍ය මනස සංසුන් කරගන්න, මනසේ පීඩනය අවම කරගන්න, මනස යහපත් කරන මොනවද කරලා තියෙන්නේ? බොහෝ දෙනෙකුට හිතලා බැලුවොත් කිසි දෙයක් කරලා නැහැ. හොඳයි කියන්න මොකද්ද කරන්න පුළුවන් මනස සංසුන් කරගන්න? මනසේ ස්ට්‍රෙස් එක අඩු කරගන්න, මනස සතුටින් ඉන්න මොකද්ද කරන්න පුළුවන්? උත්තරේ ඔයා බැලුවොත් කියයි සතිමත් බව වෙන මොකක්වත් නෙවෙයි. සතිමත් බව නිසයි අපේ නැති නිසයි අපේ සතුට නැති වෙලා තියෙන්නේ. මනසේ ගොඩ ගහ ගන්න හින්දායි සතුට නැති වෙලා තියෙන්නේ. එතකොට ඒක තමයි මානසික සෞඛ්‍යය. සමාජීය සෞඛ්‍ය කියන්නේ මොකද්ද? අපි සමාජයක් එක්ක ජීවත් වෙන්නේ. සමාජයක් තුල ඉන්නකොට කොහොමද මගේ සහ අන් අයගේ සෞඛ්‍ය ගැන අපි කොහොමද අපි ක්‍රියාත්මක විය යුත්තේ? ඒකට තමයි තියෙන්නේ එකිනෙකා හඳුනා ගැනීම, එකිනෙකාට යහපත් සම්බන්ධතා පවත්වා ගැනීම, යහපත් sannivedanaya, එකිනෙකාට ප්‍රියමනාප වීම, එකිනෙකාට උදව්පදව් කිරීම. මෙතනින් තමයි යහපත් සමාජ සෞඛ්‍යයක් රැකෙන්නේ. මගේ වගේම අනිත් අයගේ. ආධ්‍යාත්මික යහපත් භාවය කියලා කියන්නේ මොකද්ද? ආධ්‍යාත්මය කියලා කියන්නේ රියැලිටි. එහෙම නැත්නම් ස්පිරිචුවැලිටි කියන එක. ඒ කියන්නේ ජීවිතය කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව ටිකක් ගැඹුරින් දකින්න එක. ජීවිතේ එක්කම උතන එනවා මරණය. කවුරුත් මරණය ගැන කතා කරන්න කැමති නෑනේ. මරණයට හරි බයයි. ඒකනේ මේ ප්‍රශ්න ටික. මරණ බව දන්නවා. හැබැයි සතිමත් නේ අපි මරණකට දන්නේ නෑ වගේ ඉන්නවා. මරණ මොහොත එන්නකොට කලබලයි. හැබැයි ආධ්‍යාත්මික සෞඛ්‍ය යහපත් කෙනා ජීවත් වෙන කාලේ සතුටින් ඉන්නවා වගේම මරණයටත් සතුටින් සූදානම් වෙමින් ඉන්නවා. ඒක විය යුතුද නැද්ද? විය යුතුයි අනිවාර්යෙන්ම. නැත්නම් ඔබ මරණය ලඟ වෙන දවසට ඔබ පීඩනයට ඔබ ස්ට්‍රෙස් වෙලා. ඔබට මරණයට මුහුණ දෙන්න බෑ සංසුන් සිතකින්. සාමකාමී මරණයක් ඔබට හොයන්න බෑ. ඒ නිසා මගේ පිළිකා රෝගයේ මගේ පිළිකා රෝහලේ කරන අපේක්ෂා කරන ප්‍රධානම කාර්යයක් මගේ මේ මිනිස්සුන්ව සාමකාමී මානසික ගෙනියන්න උත්සාහ කරන එක. මම අදත් මේක කතා කළා කොවිඩ් වෝඩ් එකට ගිහිල්ලා අපේ මම හැමදාම සතිමත් බව පැය භාගයක් කරනවා උදේට අපේක්ෂා රෝලේ කොවිඩ් වෝඩ් එකේ. මම නිවාඩු දවසක් ඊයේ වෙසක් දවසේ සිල් අරගෙනත් මම ගියා. ඒක කරලා ආවේ. පැය භාගයක් කොවිඩ් පේෂන්ට්ස් එක්ක මම සතිමත් බව පුරුදු කරනවා. පැය භාගයක්. එතකොට ඒකේ ඉන්න අමාරු වෙවි ඉන්න මරණයට සූදානම් වෙන ලෙඩුන්ට මම අද කතා කළා කොහොමද අපි ඒගොල්ලන්ට සාමකාමී මාර්ගයට මොකක්ද අපි කරන්නේ කොහොමද කියන එක අද සාකච්ඡා කරා. මොකක්ද මේ මොහොතේ යට අපි කර යුත්තේ කියන එක. එතකොට මෙන්න මේක. අපි එතෙන්ට යනකල් ඉන්න ඕන නෑ මේකට. මම කියන්නේ ඒකයි. අපි එතෙන්ට ගියාම අපිට ඒව හදා ගන්න කාලයක් නෑ. මරන්න බයේ ස්ට්‍රෙස් එකේ ඉන්නේ. මේ සතිමත් බවවත් මොකක්වත් මතක් වෙන්නේ නෑ එතනදී. ඒක හින්දා අපි කල්ැතුව සතිමත් වෙලා ඒ ටික හදාගෙන හිටියා නම් මරණයට යන්න. ඇයි බය වෙන්නේ? කවදා හරි වෙන්න ඕන දෙයක් නේ මේක. ඉතින් ඒක ලෑස්ති පිට ගියාම ඉවරනේ ලෑස්ති නොවී යනකට වැඩිය. නේද? හදිස්සිය යන ගමනක් හදිස්සිය යනකට වැඩිය හොඳද සූදානම් වෙලා ගියාම. හරි සාර්ථකයි මේ ගමන. අන්න මරණයත් ඒ වගේ. එමනම් ආධ්‍යාත්මික සෞඛ්‍ය කියන්නේ ඒක. ජීවිතයේ ගැඹුර දකින්න යථාර්ථවාදීව ජීවිතය දිහා දකින්න ඒ වගේම අවසානයේ දිහා දකින්න. ඒක ආගමික පැත්තක් තියෙන්නත් පුළුවන් නැතිවෙන්නත් පුළුවන්. බෞද්ධ විදිහට අපිට ආගමික පැත්තක් තියෙනවා. හරි? එතකොට මේක තමයි සෞඛ්‍ය.
එතකොට මගේ මතු කරපු ප්‍රශ්නය තමයි කායික සෞඛ්‍ය සහ මානසික සෞඛ්‍ය සම්බන්ධ වෙන්නේ කොහොමද? මේ දෙක එකට සම්බන්ධ වෙනවද කියන එක. එහෙම නේද ඇහුවේ? මං හිතන්නේ. ඔව්. ඔව්. එතකොට මෙතෙන්දී අපි ඒක තමයි ප්‍රශ්නේ. ඔව්. ඔව්. එතකොට අපි හොඳට අවබෝධ කරගත්තු දේ තමයි අපි හැදිලා තියෙන්නේ කයෙන් සහ මනසෙන්. මේ දෙකක් තියෙනවා. හරි? හැබැයි සමහර භෞතිකවාදීන් මනස කියන එක පිළිගන්නේ නැති කට්ටියක් ඉන්නවා ලෝකේ. අපේ අතරත් ඉන්නවා. මාත් එක්කත් පැටලෙනවා සමහර වෙලාවට. කොහෙද මනසක් තියෙන්නේ? ඒක මොලේනේ කියලා. නමුත් ඕන කෙනෙක් දන්නවා කයක් සහ මනසක් තියෙනවා අපිට. හොඳට හිතලා බලන්න මේ දෙක වෙන් කරන්න පුළුවන්ද කියලා. මේ දෙක වෙන් කරන්න බෑ. මේ දෙක වෙන් වෙන එකම දවස තමයි මරණය. එතකල් මනස ඔබ තුල ඉන්න තාක්කල් ඔබ මැරිලා නැහැ. මනස අයින් වෙච්ච දවසට ඔබ මැරිලා. මේ දෙක එකට ඉන්නේ බොහොම සහයෝගීව වැඩ කරන්නේ. සහයෝගීව වැඩ කරාට මනස හිටිකම කය දාලා දුවනවා. හරි? එතකොට හැබැයි එක තැනක ඉන්න පුළුවන් නම් මේ දෙන්නට හරි සාර්ථකයි දෙන්න. අපි කියනවා husband and wife වගේ. එක තැන ඉන්න තරමට ගෙදර සාර්ථකයි. එක්කෙනෙක් පිටපැන්න ගමන් අසාර්ථකයි. ඒ වගේ තමයි මේ සිත සහ කය. හරි? එතකොට ඒක තමයි අපි සතිමත් බවින් කරන්නේ. කය තියෙන තැනම හිත තියාගන්න උත්සාහ කරන එක. එතකොට කොච්චර සාර්ථක තියෙනක අපිට දැනෙන්න ඕනේ. හරි? එතකොට අපිට තේරෙනවා මේ දෙන එකට ඉන්නවා නම් එකිනෙකාගේ ප්‍රතික්‍රියා එකිනෙකාට දැනෙන්න ඕනේ කියන එක. එහෙමනේ? හොඳම යාළුවෝ දෙන්නෙක් බලන්න husband and wife බලන්න එකිනෙකාගේ ඒවා අනිත් කෙනාට දැනෙනවනේ. එහෙම නැති වෙන්නේ නැහැ. ඒ වගේම ඊටත් වැඩි ලං වෙච්ච මේ එකට ඉන්න දෙන්නගේ එකිනෙකාට වෙන දේ අනිත් කෙනාට දැනෙනවා. හිතේ වෙනස කයට දැනෙනවා, කය වෙනස හිතට දැනෙනවා. හරි? ඔබ කය ලෙඩ වෙච්ච දවසක් බලන්නකෝ. ඔබට ලොකු අමාරුවක් හරි බරපතල දවස් කීපයක් තියෙන තදබල උණක් වෙන්න පුළුවන්. ඔබට හිතට මොකද දැනෙන්නේ? හිත මහා එපා වෙච්ච, කලකිරිච්ච, දුක හිතිච්ච ගතියක ඔබට එපා වෙනවා. හිතට දැනෙනවා. ඒ වගේම තමයි ඔබ හිතෙන් අසරණ වෙලා ඉන්න, ලෙඩක ඉන්න, දුකක ඉන්න වෙලාව ඔබේ කයට මොකද දැනෙන්නේ? ඔබට ඇඟට කිසිම පණක් නැහැ, කරන්න උද්‍යෝගයක් නැහැ, කරන්න හිතෙන්නේ නැහැ. කයට ඒක දැනෙනවා. එහෙමනම් මේ මනෝකායික සම්බන්ධය කියන එක හරිම වැදගත්. සතිමත් වීමේදී මෙන්න මේ මනෝකායික සම්බන්ධය හොඳටම ක්‍රියාත්මක වෙන තැන. ඒක තමයි මම කලින් කිව්වේ නියුරෝබයොලොජි කියන එක. ජීව විද්‍යාත්මක පසුබිමක් තියෙනවා සතිමත් වීමේදී. නැත්තම් ওই නවීන විද්‍යාත්මක ලෝකේ පිළිගන්න කරලා ඔක ඉස්සරහට දාන්නේ නැහනේ. ඒගොල්ලෝ හැම වෙලේම රිසර්ච් ෆයින්ඩින්ග්ස් අනුවනේ මේවා ඉස්සරහට දාන්නේ. ඒ රිසර්ච් ෆයින්ඩින්ග්ස් වල හම්බ වෙලා තියෙන හින් තමයි දැන් එළියට දාගෙන බටහිර ලෝකයට අපිට මේවා ගෙනත් දෙන්නේ. නැත්තම් මේක ඕක එළියට දාන්නේ නැහැ භාවනාව කවදාවත් ඒගොල්ලෝ. හරි? එතකොට ඒගොල්ලෝ හොයාගෙන තියෙනවා සතිමත් බව පුරුදු කරනකොට හෝමෝන ඇඟේ කොච්චර වෙනස් වෙනවද? නියුරෝන පද්ධතිය මොළයම වෙනස් වෙනවා. ඒ වෙනස් වීම මට මේව කතා කරන්න වෙලාවක් නැහැ. මගේ ස්ලයිඩ්ස් වෙනම ප්‍රසන්ටේෂන්ස් තියෙනවා ඔබට පෙන්නන්න. හිතා ගන්න බෑ මේ මොළේ වෙන වෙනස්කම්. හරි? ඊළඟට ඇඟේ ප්‍රතිශක්තිකරණය හොඳටම වැඩි වෙනවා. මම හොයාගෙන තියෙන දේවල්. හරි? ඔබ අහලා ඇති භාවනා කරන අයගේ පිළිකා පවස් වෙනකොට ඔබ අහලා ඇති. එහෙම වෙලා තියෙනවා කරන්න පුළුවන් අවස්ථා තියෙනවා. ඊළඟට ඔබේ නිින්ද ඇති කරන හෝමෝන වෙනස් වෙනවා. ස්ට්‍රෙස් එක ඇති කරන ඇඩ්‍රිනලින් කෝටිසෝල් වගේ අවම වෙනවා. රුධිර පීඩනය වැඩි කරන ඒවා තමයි ඇඩ්‍රිනල් කෝටිසෝල්. සීනි වැඩි කරන ඒවා තමයි ඒවා. ඒවා ඔක්කොම අඩු වෙනකොට කෝටිසෝල් ඇඩ්‍රිනලින් අඩු වෙනකොට ඩයබටික්, හයිපර්ටෙන්ෂන්, ප්‍රෙෂර්, කොලෙස්ටරෝල් මේ ඔක්කොම ටික ටික අඩු වෙයි පාලනය වෙන්න පටන් ගන්නවා. ඔබ දන්නේ නැතුව ඇති අපිට යොමු වෙන රෝගීන් ක්ලිනික්ස් වලින් මේ කායික රෝග ක්ලිනික් එකකින් සමහර ප්‍රෙෂර් තියෙන අය සීනිත් නැහැ බේත් දෙනවා කන්ට්‍රෝල් වෙන්නේ නැහැ. අපි ළඟට එවනවා හොයන්න ස්ට්‍රෙස් නිසා අපේ ස්ට්‍රෙස් එක අඩු වෙනකොට මෙන්න හොගාලා බහිනවා ප්‍රෙෂර් සීනි. ඒතර ඔබට තේරෙනවද මනෝකායික සම්බන්ධය කොච්චර වැදගත්ද කියන එක. හරි? එතකොට මේ වගේ ගොඩක් දේවල්. එතකොට පිළිකාවත් ඒකම තමයි. පිළිකා සෛල එක සටන් කරන්න ඇගේ ප්‍රතිශක්තිය අවම වෙනවා ස්ට්‍රෙස් වෙනකොට. ඔබ මයින්ඩ්ෆුල්නස් පුරුදු කරනකොට ප්‍රතිශක්තිය වැඩි වෙනවා. පිළිකා රෝගියා සුව වෙන්න බේත් ආන්සර් කරන්න ඇඟට ලොකු හැකියාවක් ලැබෙනවා. ඊළඟට ප්‍රෙෂර්, සීනි, කොලෙස්ටරෝල් වෙනකොට හෘද රෝග අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. හෘද රෝග අනිවාර්යයෙන් වැඩි වෙනකොට මොකද්ද වෙන්නේ? මරණය ලං වෙනවා. ආයු කාලය අඩු වෙනවා. මේවා ලෝකයේ අද කියන දේවල්. අපි මේවා තේරුම් ගන්න ඕනේ. අද බලන්න අපේ වයස 30 ගණන් 40 ගණන් වල කොච්චර මැරෙනවද හෘද රෝග නිසා? පැරලයිස් වෙලා කොච්චර මැරෙනවද හදිස්සියේ?
ඇක්සිඩන්ට් ලා කොච්චරම ඇයි ඇක්සිඩන්ට් වෙන්නේ? පාර යන්නේ 100න් නෙවෙයි. මං හිතනවා ඔබ පිළිගන්න ඕනේ. පාර යන කී දෙනෙකුට තරහ යනවද? ආවේගශීලීද? රේස් යනකොට 100න්ද යන්නේ? මේවා නෙවෙයිද ඇක්සිඩන්ට්ස් වලට හේතු? ඇයි කෙනෙක් සුයිසයිඩ් කරන්නේ? සුයිසයිඩ් රේට් එක හරි වැඩි ලංකාවේ. සතියෙන් 100න් නෙවෙයි ඉන්නේ. ප්‍රශ්න වලට මුහුණ දෙන්න මනස හදාගෙන නැහැ. ඇයි මිනිස්සු ඇග්‍රෙසිව් මේ ආවේගශීලී ඇයි ගහ මරා ගන්නේ? සතිය නැහැ. එතකොට සතිමත් බව පුරුදු කරන කෙනාගේ මොළේ ප්‍රීෆ්‍රන්ටල් කෝටෙක්ස් කියලා කැලලක් තියෙනවා. මම ඒක ගැන විතරක් කියන්නම් මේ ඉස්සරහා. ෆ්‍රන්ටල් කෝටෙක්ස් එකේ තියෙනවා ප්‍රීෆ්‍රන්ටල් කෝටෙක්ස් කියලා කොටසක්. මේ කොටස මිනිස්යාගේ තමයි හොඳටම හැදිලා තියෙන්නේ. සතුන්ගේ අවමයි. මිනිසා කියන උසස් තැනට එනකොට ප්‍රීෆ්‍රන්ටල් කෝටෙක්ස් එක හරීම ඩිවෙලොප් වෙලා වර්ධනය වෙලා තියෙනවා. ඒ නිසා තමයි මිනිසට සතුන්ට නැති දේවල් කරන්න පුළුවන්. අපි මේවට කියනවා higher functions. එහෙම නැත්නම් cognitive functions කියලා. higher functions කියන්නේ මොනවද? සිතීමේ හැකියාව, හොඳ නරක තෝරා ගැනීමේ හැකියාව, ප්‍රශ්න විසඳා ගැනීමේ හැකියාව, දැනුම වර්ධනය කර ගැනීම, නිර්මාණශීලී බව, සංකල්ප ගොඩනගා ගැනීමේ හැකියාව. මේවා සත්තුන්ට නැහැ. මේවා අපිට තියෙනවා. එතකොට සතිමත් බව පුරුදු කරන කෙනාගේ අද රිසර්ච් වලින් හොයන්න තියෙනවා ප්‍රීෆ්‍රන්ටල් කෝටෙක්ස් එක වැවෙනවා වැඩි. කැපැසිටි එක ධාරිතාවය වැඩි වෙලා. සෛල අතු බෙදෙනවා නියුරෝන සෛලවල. මේව හොයාගෙන තියෙනවා. එතකොට ඒ වැඩි වෙනවා කියන්නේ අර මම කියපු higher functions වැඩි වෙනවා. හිතන්න පුළුවන් වෙනවා. හිතලා තීරණ ගන්න පුළුවන් වෙනවා. එතකොට ආවේගශීලීව එකපාරට ගහන්න මරන්න යන්නේ නැහැ. හිතන්න කාලයක් තියෙනවා ඒගොල්ලන්ට. හිතීම පුරුදු කරලා. අවධානය හොඳයි. මේවා ඉබේම වෙනවා. ඊළඟට තව කෑල්ලක් තියෙනවා ඇමිග්ඩලා කියලා. පුංචි කෝයල්ලක් ඇතුලේ ඇමිග්ඩලා එක පුංචිම ප්‍රාථමික සතුන්ටක් තියෙනවා. එතකොට ඇමිග්ඩලාගේ ප්‍රධාන කාර්යය තමයි ආවේගශීලී බව සහ හැඟීම් බර වීම. ඒතර සතිමත් වෙන පුද්ගලයාගේ ඇමිග්ඩලා එක ශීන වෙනවා කියලා හොයාගන්න තියෙනවා. චූටි වෙනවා. එතකොට එවැනි පුද්ගලයා හැඟීම් බර වීම ආවේගශීලී වීම අඩුයි කියලා හොයාගෙන තියෙනවා. තරහ පාලනය කරගන්න රණ්ඩු දබරේ යනක හිමින් අඩු වෙලා හරීම සංසුන් පුද්ගලෙක් වෙනකොට හොයාගෙන තියෙනවා. මේවා ලෝකේ හොයාගෙන තියෙන දේවල්. මොකද මම මේවා කියන්නේ ඔබ භාවනාව ගැන හෝ ඒක ප්‍රතිඵලකට විශ්වාස කරන්නේ නැහැ. විද්‍යාවෙන් කිව්වොත් ඔබ විශ්වාස කරනවා. ඒක තමයි අද ලෝකේ ප්‍රවණතාවය. ඒ නිසායි මම මේක කියන්නේ. එතකොට ඒ නිසා තමයි භාවනා කරන මිනිස්සු සංසුන් පුද්ගලයෝ වෙලා තියෙන්නේ. ඔබ දැකලා ඇති ඕන තරම්. බලන්න ආරණ්‍යශීලී ආරණ්‍ය වාසී හාමුදුරුවෝ නමක් බණ භාවයේ නිරත වෙන හාමුදුරුවෝ නමක්. හැම හාමුදුරුවෝම නෙවෙයි ආ. ඔබ හොඳට දැකලා ඇති. මොනතරම් සංසුන්ද? මොනතරම් ප්‍රසන්නද? මොනවා කිව්වත් තරහ ගන්නෙ නෑ නේද? හැමදේම hinaවෙන් ඉවසනවා නේද? මේවා එතන තියෙනවා. ඒ අර සිතුවිලි හින්දා විතරක් නෙවෙයි. මම මේ කිව්ව ප්‍රීෆ්‍රන්ටල් කෝටෙක්ස් එකේ වෙනස් වීම හින්දා. ඒ නිසා හොඳට මතක තියාගන්න මේ මනෝකායික සම්බන්ධතාවය කියන එක සතිමත් බව තුළ තියෙනවා. ඒ වගේම ඔබ කලින් අහපු ප්‍රශ්නෙට අනුව මේ දෙක අනිවාර්යයෙන්ම එකට යන දෙකක්. කායික වෙනස් වීම හිතට දැනෙනවා, හිතේ වෙනස් වීම කායට දැනෙනවා. දෙකම අපි වෙනස් කරගන්නට ඕනේ. හැබැයි ප්‍රධානම දේ තමයි කයට කිසි දෙයක් කරන්න බෑ. කය නිකන් රොබෝ කෙනෙක්. මනස තමයි කය හසුරවන්නේ. ඒකයි මැරිච්ච දවසට කය නිකන් කඩා වැටෙන බිමට. මොකද හිතක් නැති හින්දා. ඉන්නකල් ඔක්කොම කරන්නේ මනසයි. ඔකට ඔබ අර හොඳ කතාවක් අහලා ඇති අන්ධයා සහ කොරාගේ කතාව. ඒවා කියන්න අවශ්‍ය නැහැ වෙලා මැදි නිසා තේරුම් ගන්න මේ දෙකේ හොඳ සම්බන්ධයක් තියෙනවා. මේ දෙකම අපි හරියට හසුරවා ගන්න ඕනේ. ප්‍රධාන වශයෙන් මනස හසුරවා ගැනීම තුළ කය වෙනස් වීම ගොඩාක් සිද්ධ කරන්න පුළුවන් යහපත් ආකාරයට. බොහොම ස්තුතියි වෛද්‍යතුමනි. මම හිතනවා ඔබතුමා ඉතාමත්ම කෙටි කාලයකින් අපිට හිතන්න හුඟක් පැති වගේ මේකේ ප්‍රායෝගික පැති ඉතාම සරලව පැහැදිලි කරලා දුන්නා. මම හිතනවා අපේ සාකච්ඡාව අවසන් කරන්න කලින් ඔබතුමාට පුළුවන් නම් අපේ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට ඒ වගේ මේ වලට සම්බන්ධ වෙන හැම කෙනෙකුටම සතිමත් බව වර්ධනය කරගන්න අපි කොහොමද ඒක කරන්න ඕන මොන වගේද මම දන්නවා මේ ඉතාම කෙටිලක කරන්න අමාරුයි කියන එක. නමුත් අඩුම වශයෙන් ඔබතුමාට අපිට මේ පිළිබඳව යම්කිසි පැහැදිලි කිරීමක් සරලව කරන්න පුළුවන් නම් කෙටියෙන් හරි මේ පිළිබඳව අපි වැඩිදුර හොයන කෙනෙකුට කොහොමද හොයාගන්නේ? ඒ වගේම මූලික වශයෙන්
කරන්න පුළුවන් කාරණා කීපයක් හෝ එහෙම තියෙනවා නම් ඒ පිළිබඳව අපි දැනුවත් කරලා වැඩිදුර මේ වගේ කාරණා සම්බන්ධයෙන් හොයන කෙනෙකුට වඩා හොඳ මාර්ගෝපදේශ ලබා ගන්න, කියවන්න පොතපත වගේ දේවල් කොහොමද ලබා ගන්න වගේ දැනුවත් කිරීමක් කරන්න පුළුවන් නම් ඉතාම වටිනවා. හොඳයි මට ඔබතුමා කියන්න පුළුවන්ද විනාඩි කීයක් දෙනවද කියලා? ඒ අනුව මම ඇඩ්ජස්ට් කරගන්නම් මයින්ඩ්ෆුල්නස් එකක් ප්‍රැක්ටිකලි ප්‍රායෝගික කරන හැටි ඒ ටික විනාඩි කීයක් දෙන්න පුළුවන්ද? අපිට තව පැය භාගයක් විතර වගේ කාලය ගන්න පුළුවන් වයිතම. හරි එහෙනම් ප්‍රශ්නයක් නැහැ අපිට පුළුවන්. මම බලන්නම් විනාඩි 15ක් හෝ 20ක් ප්‍රායෝගිකව පුරුදු කරන්නත් අර ඔබතුමා සඳහන් කළා වගේ ආරංචි ලබා ගන්න ක්‍රමවේද ඒ ටික ගැන ටිකක් කතා කරන්නත් මම ගන්නම්. හරි. ඔව්. එතකොට අපි දැන් දන්නවා අපි එහෙනම් ප්‍රායෝගිකව සතිමත් බව පුරුදු වෙන්න පොඩ්ඩක් ලෑස්ති වෙමු. අහගෙන ඉන්න ඔබ සියලු දෙනා මේකට සම්බන්ධ වෙන්න. එතකොට මම මේ කියපු දේවල් ඔබ සියලු දෙනා ප්‍රායෝගිකව අත්විඳිනවා. අන්නේ අත්විඳීම තමයි වැදගත් වෙන්නේ. මොකද කටින් තියරි කිව්වට වැඩක් නැහැ. ඕවා ඇත්තද නැත්තද කියලා දන්නේ නැහැ. හැබැයි මට 100ක් විශ්වාසයි ඔබ මාත් එක්ක සතිමත් වුණොත් ඔබ මේ සියලු දෙක අත්විඳිනවා. ඔබ 100ක් විශ්වාස කරනවා සතිමත් භවයේ ආශ්චර්යය. හරි. ඒ නිසා අපි විනාඩි 15ක් හෝ 20ක් අපිට පුළුවන් සතිමත් බව පුරුදු කරන්න සූදානම් වෙන්න. ඒතර අපි දන්නවා සතිමත් බව කියන වර්තමාන මොහොතේ හිත පවත්වා ගන්න. හරි. ඒ ගැන ඉස්සර කතා කරපු නිසා ඒක කතා කරන්න යන්නේ අපි සතිමත් බව පුරුදු කරන්නයි මේ සූදානම් වෙන්නේ. මම දැන් මෙතන කියන සංකල්පයත් එක්ක අපි ඉන්නේ. හොඳයි. ඔබට පහසුම ඉරියව්වෙන් වාඩි වෙන්න. ඕනෑම ඉරියව්වක් කිසි ප්‍රශ්නයක් නැහැ. අතපය ඕනෑ ආකාරයෙන් ඔබට තියාගන්න පුළුවන්. මොකද සරලව සැහැල්ලුව ඉඳීම තමයි වැදගත්ම දේ. අමාරුවෙන් ඉන්න එපා ඔබට මේක කරන්න බෑ. ඒක ස්ට්‍රෙස් එකක් ඊට පස්සේ. ඔබ සරලව සැහැල්ලුවෙන් ඕනෑම විදිහකට වාඩි වෙලා ඉන්න. ඊළඟට ඔබ S2 පියාගන්න. ඇයි ඔබ S2 පියාගන්නේ? S2 අරගෙන හිටියොත් ඔබේ මනස දුවනවා හැමතැනම. දකින්න දෙයට. ඒ නිසා අපි S පියාගන්නවා. ඒක ඇහෙන් එන අරමුණු අපේ අවම කරගන්නවා. S2 පියාගන්න සැහැල්ලුවට. S තද කරන්නේ නැහැ. සැහැල්ලුවට S2 පියාගන්න. කට පියාගන්න සැහැල්ලුවට තද කරන්නේ නැහැ. අත් දෙක කකුල් දෙක සැහැල්ලුවට අවශ්‍ය ඉරියව්වකින් පිහිටුවා ගන්න. දැන් ඔබ වාඩි වෙලා ඉන්නවා කියලා හිතන්න. මම දැන් මෙතන. ඔහොම ඉඳගෙන ඔබ පොඩ්ඩක් ඇහුම්කන් දෙන්න ඔබේ පරිසරයට. හොඳට අහගෙන ඉන්න. ඔබේ පරිසරයේ ඔබ ඉන්න තැන විවිධ ශබ්ද තියෙනවද කියලා බලන්න. ෆෑන් එක කැරකෙනවා වෙන්න පුළුවන්. AC එකේ ශබ්දය වෙන්න පුළුවන්. තව එළියේ විවිධ ශබ්ද ඇහෙන්න පුළුවන්. පොඩ්ඩක් වෙලා අහගෙන ඉමු. හොඳින්ම ප්‍රකටව ඇහෙනේවා ඔබට ඇහෙනවා ළඟ ඇහෙනවා ශබ්ද. දැන් බලන්න දුරින් ඇහෙන ලාවට යන්තම් ඇහෙන සද්දක් තියෙනවද කියලා. සමහර ශබ්ද අලුතෙන් ඇති වෙනවා. සමහර ශබ්ද නැතිව යනවා. සමහර ශබ්ද වෙනස් වෙනවා. මේ වර්තමාන මොහොතේ සිදුවෙන මේ සියලු වෙනස්කම් දකිමින් ඉන්න. දැන් මනස විසිරෙනවා ටිකක් අඩුයි. ටික ටික තැන්පත් වෙනව නේද කියලා දකින්න. හිත එහෙම යනවා. කිසි කලබලයක් ගන්න එපා. ඒක ස්ට්‍රෙස් එකක් කරගන්න එපා. හිතේ හැටි එහෙම තමයි. ඒක තමයි මේ අපේ වඳුරු හිතේ ස්වභාවය. ගිය හිත ගියා කියලා දකින්න. ආදරයෙන් හිතගෙනත් ආයෙත් තියාගන්න මෙතන. බලාගෙන ඉන්න.
දැන් ඔබේ හිත හිමින් ගන්න ඔබ තුලට. බලන්න ඔබ දිහා. මම දැන් මෙතන වාඩි වී ඉන්නවා. ඔබේ ඉරියව්ව පොසිෂන් එක දිහා බලන්න. හිස සහ කඳේ උඩ කොටස ඍජුව තියෙන හැටි දකින්න. උකුලෙන් ඉනෙන් නැවිලා ඉස්සරහට යොමු වෙච්ච කකුල් දෙක දන හිස දක්වා දකින්න. දන හිසින් පහළට යොමු වෙලා පතුල් දෙක පොළවේ ස්පර්ශ වෙන හැටි දකින්න. කකුල් දෙක තියාගෙන ඉන්නේ කොහොමද කියලා දකින්න. ඊළඟට ඔබ අත් දෙක තියාගෙන ඉන්නේ කොහොමද කියලා බලන්න. විශේෂයෙන් අත් සහ ඇඟිලි. මේ විදිහට ඔබේ ඉරියව්ව දෙයක් පුංචි වෙලාවක් බලාගෙන ඉන්න. ඔබ ඔබේ ඉරියව්ව දිහා බලාගෙන ඉන්නවා. අපි කියනවා මේකට ස්කෑන් කරනවා කියලා. බොඩි ස්කෑනින්. දැන් ඔහොම ඉන්න ගමන් බලන්න ඔබේ සිරුරේ බර කොහාටද දැනෙන්නේ කියලා. බර දැනෙන්නේ පසුපස පෙදෙසට කියලා අපිට දැනෙනවා. කකුල් වලට නෙවෙයි. මොකද අපි ඉඳගෙන. ඒ බරත් එක්කම තද බවක් දැනෙනව නේද කියලා බලන්න පසුපස පෙදෙසට. මේ දැනීම් අත්විඳින්න. ඒකම වාඩි වෙලා ඉන්න පෘෂ්ඨයේ ස්පර්ශයේ ස්වභාවය දකින්න. රළු බවක්ද දැනෙන්නේ සිනිඳු බවක්ද? තද ගතියත් එක්කම කුෂන් එකක් වගේ නම් පොඩි එබෙන මෘදු ගතියකුත් තියෙනවා නේද? ඒ වගේම රස්නයක් හෝ සීතලකුත් දැනෙනවද? දැන් ඔබ හේතු වෙලා නම් ඉන්නේ බලන්න කොන්දට මොකද්ද දැනෙන්නේ කියලා. අර වගේම තද බව, මොලොක් බව, රළු බව සහ සිනිඳු බව සහ ප්‍රශ්නේ ගතිය ඔබට දැනෙයි. දැන් බලන්න ඔබේ පතුල් වලට මොනවද දැනෙන්නේ? බිම නම් ටයිල් එකක් දැන් බලන්න ඔබ හුස්ම ගන්නව නේද කියලා. උපන්දා ඉඳන් හුස්ම ගත්තා හැබැයි කවදාවත් දැක්කේ නැහැ. අද මම දකින්න යනවා මම හුස්ම ගන්නවා කියලා. බලන්න. පපුවට බඩට මොකද වෙන්නේ කියලා. පිම්බෙනවා හැකිලෙනවා දකින්න. පිම්බීම් පටන් ගැනීමෙන් සිට අවසානයේ දක්වා එක දිගට බලාගෙන ඉන්න.
හැකිලීම් පටන් ගැනීමේ සිට අවසානය දක්වා දකින්න. ඔහේ බලාගෙන ඉන්න කිසි බරක් නැහැ. වමනාවෙන් හුස්ම ගන්නෙ නැහැ. ස්වභාව ධර්මයේ දිහා බලා ඉන්නවා. ආස්වාස ප්‍රස්වාස අතර තියෙන ඉඩ නතර වීම එකක් දකින්න. දැන් බලන්න හුස්ම ගන්න නාසය ළඟටත් දැනෙනවද කියලා? හුස්ම රැල්ල හොයන්න යන්න එපා. ඔහේ බලා ඉන්න. එතකොට ඉබේම පෙනෙයි. නිකම්ම බලා ඉන්නකොට ඔබට පෙනෙයි කොහේ හේවත් තැනක ගෑවිගෙන යනවා. ඒක නාස් කුහරේ එක තැනක වෙන්න පුළුවන්, උඩුතලයේ වෙන්න පුළුවන්. ගෑවිගෙන යනවා බලන්න. පේන්නේ නැත්නම් කලබල වෙන්න එපා, හොයන්න යන්න එපා. එතකොට ඔබ ස්ට්‍රෙස් වෙනවා. මේ මොහොතේ හුස්ම රැල්ල ඇතුළට යනකොට මොන වගේද දැනෙන්නේ? ටිකක් සිසිල්. එළියට එනකොට ටිකක් රස්නේ නේද කියලා බලන්න. හුස්ම රැලිය අතර තියෙන ඉඩකඩක් දකින්න. දිග හුස්ම සහ කෙටි හුස්මත් දකින්න. සිනිදුවට ගෑවිගෙන යනවා වගේම රළුවට ගෑවිගෙන යන ඒවත් දකින්න. ඔහේ බලාගෙන ඉන්න. දැන් ඔබට දැනෙන්නේ නැති ලොකු සැහැල්ලුවක්. මනස හිස්, මනසෙ මුකුත් නැහැ. හිස් බව තුල සැහැල්ලුව තියෙනවා, සතුට තියෙනවා. බලන්නේ මනසේ වෙනස කයටත් දැනෙනවා නේද කියලා? කයත් සැහැල්ලුයි. සමහර වෙලාවට නෑ වගේ. විවිධ අත්දැකීම් විවිධාට දැනෙන්න පුළුවන්. පුළුන් වගේ, පාවෙනවා වගේ, නෑ වගේ දැනෙන්න පුළුවන්. මේ කායික මානසික සැහැල්ලුව කොච්චර සතුටක්ද කියලා දකින්න. මට හරි සතුටුයි. මම හරි සුවපත් කියලා හිතන්න. මම අත්විඳින මේ සැහැල්ලුව, සුවය, සතුට, සුවපත් භාවය මේ සම්බන්ධ වෙලා ඉන්න සියලු දෙනාටම දැනේවා කියලා හිතන්න. ඒ වගේම මගේ හිතවතුන්, ආදරවන්තයින් හැමෝටම මේ සතුට, සැහැල්ලුව, සුවය දැනේවා කියලා හිතන්න.
මේ ලෝකේ අනන්ත විශ්වයේ ඉන්න සියලුම සත්වයන්ටත් මට දැනෙන සුවය සැහැල්ලුව සතුට දැනේවා කියලා හිතන්න. සියලු සත්වයෝ සුවපත් වෙත්වා කියලා හිතන්න. දැන් හිමින් ඇස් දෙක අරින්න. මම විනාඩි 18ක් තමයි අරන් තියෙන්නේ. බොහොම කෙටියෙන් මම සත්‍යමත් බව ප්‍රායෝගික කරන්න උත්සාහ කරා. මම හිතන්නේ හැමෝම වගේ අත්විඳින්න ඇති මේ සැහැල්ලුව කියන එක. ඒතකොට මේ සැහැල්ලුව දැන් හිතන්න ඇයි මේ සැහැල්ලුව ලැබුණේ? හිත හිස් වෙන නිසා. අතීතයට අනාගතයට නොගිය නිසා වර්තමාන මොහොතේ දේවල් විතරයි අපි දැක දැක හිටියේ. වර්තමාන මොහොත හැම මොහොතකම ෂණයෙන් ෂණයෙන් අතීතයට යනවා. ෂණයෙන් ෂණයෙන් ඉවර වෙනවා. හැබැයි ඉවර වෙන අපි අතීතය අල්ලන්නේ නැහැ. යන්න අරිනවා. ඒක තමයි සතිමත් භාවයෙන් අපි කරන්නේ. එක අරමුණක ඔහේ බල ඉන්නවා. ඒ තුල හිත හිස් වෙනකොට ඔබ මේක සම්බන්ධ වුණා නම් හරියට සතිමත් වුණා නම් ඔබ දන්නේ නැති ඔබේ හිතේ තිබිච්ච ප්‍රශ්න හැඟීම් ආවේග මේ කිසිවක් මේ මොහොතේ ඔබට ආවේ නැහැ. ඒ නිසායි ඔබ සැහැල්ලුව ඔබට දැනුනේ. කායික මානසික සැහැල්ලුව. ඉතින් මේක තමයි අපි සතිමත් භවයේදී අත්විඳින්නේ. එතකොට මේක හරියට දිගට කළොත් සමහරුන්ට දැනුණාද දන්නේ නැහැ. ටිකක් වෙලා ඉන්නකොට හුස්ම රැල්ල දැනෙන්නේ නැහැ, පේන්නේ නැහැ වගේ යනවා. ඒකට තමයි අපි සමාධිය කියලා කියන්නේ. නොපෙනී යන ගානට එනවා. සියුම් වෙලා නැතුවම යනවා. එතකොට හරීම සමාධිමත් ගතියක් පුදුම සැහැල්ලුවක් දැනෙනවා. එතකොට මේක තමයි සතිමත් භවයේ අපි අත්විඳින්නේ. මම හිතන්නේ මේක අමාරු නෑ කාටවත් කරන්න. මම අර කලින් කිව්වා වගේ මේ භාවනාවක් කියලා අමුතුවෙන් ලෑස්ති වෙන දෙයක් තිබුණේ නෑ. ඒ වගේම තමයි කියන්න ඕනේ මේක ඉඳගෙන විතරක් නෙවෙයි. නිදාගෙන, හිටගෙන, ඇවිදිමින් හැම ඉරියව්වකම කරන්න පුළුවන්. ඔබට ඇවිද මේක අවිදිනවා කියලා මම දකින්නයි තියෙන්නේ. මම නිදාගෙන ඉන්න විදිය දකින්න තියෙන්නේ. එතකොට ඔබ බත් කනකොට ඔබට සතිමත් වෙන්න පුළුවන්. ඔබ නානකොට සතිමත් වෙන්න පුළුවන්. දත් මදිනකොට මූණකට හොදනකොට සතිමත් වෙන්න පුළුවන්. හැබැයි මේක කරන්න තමයි ප්‍රතිඵල වැඩි. මොකද ප්‍රැක්ටිස් වෙන්න තමයි මේක ජීවිතේ කොටසක් බවට පත් වෙන්නේ. එදාට ඔබට මම අර කියපු ජීව විද්‍යාත්මක වෙනස්කම් ටික සිද්ධ වෙනවා. එක සැරෙන් නෙවෙයි. කාලයක් කරනකොට ඔබේ ස්නායු පද්ධතිය, හෝමෝන පද්ධතිය වෙනස් වෙනවා. ඔබ සම්පූර්ණ වෙනස් පුද්ගලයෙක් වෙනවා. ඔබ සියලු දේ ඉවසන්නට පුළුවන්, තරහා යන්නේ නැති, හරිම සංසුන් පුද්ගලයෙක් බවට පත් වෙනවා. මේවා ප්‍රායෝගිකව අත්විඳින දේවල් අපි. හරි. මේක බුදුන් වහන්සේ මම ඒ ගැන චුට්ටක් කතා කරන්න. බුදුන් වහන්සේ දේශනා කර භාවනාව තමයි මේ. ඔබ අහලා ඇති නිවනට එකම මඟ සතර සතිපට්ඨාන කියලා අහලා ඇති බෞද්ධයෝ. ඒකායනෝ අයම් භික්කවේ මග්ගෝ සත්තානං විසුද්ධිය. යදිදං චත්තාරෝ සතිපට්ඨාන කියලා බුදුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. ඒ කියන්නේ ඒකායනෝ අයම් භික්කවේ මග්ගෝ මේක තමයි එකම මාර්ගය. ෆෝ සත්තානං විසුද්ධිය. ඒ කියන්නේ సంతානයේ සුද්ධ භාවය සඳහා, හිතේ නිවීම සඳහා. ඒක තමයි බුදුන් වහන්සේ දේශනා කරන්නේ. ඒතර සතර සතිපට්ඨානකම හතර ක්‍රමයක් තියෙනවා. ඔබ දන්නවා නම් මේක ඔබට තේරෙන්න ඇති මම වචනම කිව්වට. ඔබ වේදනානුපස්සනාව බැලුවා. දැනීම් දිහා බල හිටියා. මේ සතර සතිපට්ඨානේ වැඩුණා. වචන කිව්වේ නැදුණාට. හරි. ඉරියාපතේ වැඩුණා. ඔබ ඉරියව් දිහා බල හිටියා. ඉරියාපත භාවනාව වැඩුණා මෙතන. හරි. ඔබට චිත්තානුපස්සනාවත් වඩන්න පුළුවන්. ඔබ සිතුවිලි දිහා බල ඉන්න පුළුවන් ඔබට ඕන. එන සිතුවිලි දකින්නවා අතාරිනවා. ඒවා හොඳ සිතුවිලිද නරක සිතුවිලිද අපි දකින්නවා. අන්න ඉරිසියාව, අන්න තරහ, මෙන්න මෛත්‍රිය, මෙන්න කරුණාව ඔබට දකින්නවා. ඒක තමයි චිත්තානුපස්සනාව කියලා අපි කියන්නේ. දැන් කායානුපස්සනාව තමයි මේ වැඩි. කයේ හැටි බල හිටිය එක. ආනාපාන සතිය. එතකොට සතර සතිපට්ඨානෙම තමයි මෙතන වඩන්නේ. හොඳ බෞද්ධයෙක් නම් බුදුමගේ ඉන්න කැමති කෙනෙකුට නම් මේක ඉතා හොඳයි. මේකේ ගොඩාක් ප්‍රතිඵල ඉස්සරහට යන්න පුළුවන්. එකම දේ ධම්මානුපස්සනාව විතරයි නැත්තේ. මොකද ඒක හැමෝටම කරන්න බෑ. ඒක බෞද්ධයන්ට විතරයි. මේ අනිත් තුන ඕන ජාතියක ඕන ආගමකට පොදුයි. හරි. එතකොට ඔබට තියෙන සියලු ප්‍රශ්න ලෙහෙන්න ඇත්තම කියනවා නම් මේක කෝකටත් තෛලය කියන වචනේ මේකට දාන්න පුළුවන්. හැම දෙයකම හරි. මේ ලෝකෙටත් පරලෝකෙටත්. මේ ලෝකෙ සතුටින් ඉන්න,
ඔබ විශ්වාස කරනවා නම් යන තැනක් තියෙනකොට එතන සතුටින් ඉන්න. අවසානය දකින්න ඕන නම් ඒ අවසානය දකින්න. මෙතන ඔක්කොම තියෙනවා. හරි. ඉතින් ඔබ ඒව විශ්වාස කළත් නැතත් ඔබ අත්විඳින්න නැති తాවකාලික සුවයක් ලැබුවා කියලා. ඉතින් ඒක ඔබට ලබන්න පුළුවන්. වෙන මොකක්වත් නැතත්. ඒ නිසා ජීවිතේ පුංචි පුංචි ලෙවල් එකතු කරගන්න. හැබැයි මතක් කරන්න ඕනේ ඔක්කොම හැමම කරන්න අවශ්‍ය නැහැ. ඔබට පුළුවන් අවශ්‍ය දේ පහසු එක තෝරා ගන්න. ඔබට පහසු පපුව දිහා බලා ඉන්න ඕන නම් ඒක බලා ඉන්න. හුස්ම නම් ඒක බලා ඉන්න. විඳීම් නම් ඒක බලා ඉන්න. එහෙම කරන්න පුළුවන්. හැබැයි මම සරල විදිහට පටන් ගත්තේ මොකද අපි හැම වෙලාවෙම ඉන්නේ ලෝක දිහා බලා. ඔබ ඇත්තටම අවංකව බලන්න. ඔබ මෙච්චර කල් කරේ ලෝක දිහා බලා ඉන්න කෙනෙක් ඔබ දිහා බලලා තියෙනවද නෑනේ. අපි ගැන මොනවද දන්නේ? අපි කිසි දෙයක් දන්නේ නැහැ. අපි හිතන්නේ මොනවද කරන්නේ මොනවද අපි දන්නේ. හැබැයි ලෝකේ එහා කෙරවල වෙන ඔක්කොම අපි දන්නවා. අඟහරු ලෝකේ දේවලුත් අපි දන්නවා. ඇමරිකාවේ මේ වෙලාවේ සිද්ධ වෙන දේවලුත් දන්නවා. අර රජිනිගේ ඔටුනු ගැලෙව්වා කියලා දන්නවා. ඕවා දන්නවා. ඔක්කොම જાති දන්නවා. වල්පල් ගොසිප් ඔක්කොම දන්නවා. හැබැයි මං තුල මොනවද තියෙන කියලා මම දන්නේ නැහැ. එතකොට තමන් ඕපන් වෙන්න තමන් ගැන ස්වයං අවබෝධයක් ලබන්න හොඳම ක්‍රමය තමයි මේක. අපිට ලෝක දිහා බලා හිටියට අපිට සතුට ලැබෙන්නේ නැහැ. අපිට ඕන දේ ලැබෙන්නේ නැහැ. අපි හදා ගන්න ඕනේ. මේක තමයි අවසාන උත්තරය. ඒ නිසා මේක තුලින් ඔබට ඒ බලාපොරොත්තු වෙන සියලු ස්ට්‍රෙසස් වලට උත්තරය හම්බ වෙනවා. අනිත් තියෙන අපහසුතා දුරු වෙනවා. පුංචි වෙලාවල් පටන් ගන්න. ගොඩක් වෙලා යන්න එපා. එක පාට අමාරුයි. විනාඩි 2ක්, විනාඩි 3ක්. හොඳම වෙලාවක් උදේ නැගිට ගම අර මම කිව්වා වගේ ගාඩන් එකට ගිහිල්ලා ඇඳේ ඉඳගෙන පුළුවන්. නිදාගන්න ගිහිල්ලා විනාඩි කිහිපයක් මේ විදිහට පටන් ගන්න. ඊළඟට හොඳම තැනක් පටන් ගන්න. උදේ නැගිට ගම බාත් รู එකට යන්න. බාත් รู එක හොඳම තැන. කවුරුත් නැහැ ඔබට බාධා කරන්න. දත් මදින්න සිහියෙන්, මූණ හොදන්න සිහියෙන් මම සතිමත්ව මේවා කරනවා කියලා එළියට බහිනකොට ඔබට අනිත් අය දැක්ක ගමන් තරහ යන්නේ නැහැ. අද ගෙවල් වල වෙන දේවල්. හරි? සංසුන්ව ඉදිරි වැඩ කරන්න පුළුවන් වෙනවා. පාඩම් කරනකොට අවධානය අවබෝධය වැඩි වෙනවා. සියල්ල උත්තරේ මෙතන තියෙනවා. ඔව්. වෛද්‍යතුමනි මේ ඉතාමත්ම මේ මම හිතන්නේ සරලව අපිට ලං වෙන්න පුළුවන් දෙයක් කියන මම හිතන හැඟීම බොහෝ දිනකට ඇති වෙන්නේ නැති මේක කලින් මේ වගේ අත්දැකීමක් ලැබුණ නැති කෙනෙකුට උනත් මට අවසාන වශයෙන් ඔබතුමාගෙන් මෙහෙම ප්‍රශ්නයක් අහන්න හිතන මේක අපේ ශිෂ්‍යයන්ට දැනෙනවා වෙන්න පුළුවන් අපිට ඒකේ බලාපොරොත්තු සහගත බවක් සෞම්‍ය බවක් දැනෙනවා එතකොට යම්කිසි අවස්ථාවකදී මේ වගේ දේවල් ප්‍රැක්ටිස් කරගෙන ඉස්සරහට යනකොට ඒක අඛණ්ඩව කරගෙන යන්න නොහැකියාවක් එන්න පුළුවන්ද? එහෙම නැත්නම් එක දවසකට අපෙන් මේක අතහැරෙන්න පුළුවන්ද? මේ සම්බන්ධයෙන් අපේ තියෙන කැමැත්ත අඩු වෙන්න පුළුවන්ද? ඒ වගේ අත්දැකීම් සමහර අය ඔබතුමා සංග බෙදාගෙන තියෙනවද? ඒ වගේ අයට ඔබතුමා දෙන උපදෙස් මොන වගේද? අනිවාර්යයෙන්ම. ඒක තමයි ලෝක ස්වභාවය. හරි? මොකද හැම වෙලේම අපි අපේ ජීවත් වෙන කාලය තුල අපි හැම වෙලේම කවුරුත් දන්නවා අසකනාසී දිව ශරීරයේ මනස කියලා අරමුණු ගනිමින් ඉන්නේ. ඕවත් එක්ක තමයි අපි හැම මොහොතම ජීවත් වෙන්නේ. ඇහැ වැහෙනකොට කන වැහෙනකොට ඇඟ සිත ඔක්කොම නැතුනම සිත ওই ටික. ඉතින් මේක තමයි අපි එදා ඉඳන් පුරුදු කරපු එක. ඉතින් ලේසි නෑ මේක. හැබැයි අමාරුත් නෑ හොඳට මතක තියාගන්න. අමාරුත් නෑ කියනක ඔබ දකින්න ඇති අත්විඳින්න ඇති. ඔබට ඕනකම තියෙනවා නම්. අනිවාර්යයෙන්ම අතහැරෙනවා මේක. මොකද ඔබේ ජීවිතේ පුරුදු කරපු නැති එකක් පළවෙනි සැරේට ඔබට අතහැරෙන්න හොඳටම ඉඩ තියෙනවා. හැබැයි ඔබ බුද්ධිමත් නම් ඔබට ඕනකම තියෙනවා නම් ඔබට කරන්න හරිම පහසු දෙයක් මේ කියලා දුන්නේ. එක සතියක් කරලා බලන්න එක දිගට ඔබට ඕනකම ඔබට දැනෙයි. වෙලාවට මතක් වෙයි ආදමසයවත් වෙන ඕන නේද කියලා ඔබට ඔබේ ජීවිතේ කොටසක් වෙන්න පටන් ගන්නවා එතකොට. එතකොට මේ ඉඳගෙන සැරින් සැරේ කරන්න කාලයක් වෙන් කර ගන්න ඕනේ නැහැ ඔබට. ඔබ පාර දිගේ දිනකොට මම සතිමත් කියලා ඔබට හිතෙයි. ඔබ ඩ්‍රයිව් කරනකොට මම දැන් ඩ්‍රයිවිං සතියෙන් කියලා හිතෙයි. ඔබ පරිපල නගරට මම පරිපල නගන සිහියෙන් කියලා ඔබට හිතෙයි. අන්න එතෙන්ටයි ඔබ එන්න ඕනේ. වෙනම කාලයක් මිඩංගු කරන්න මේකට අවශ්‍ය නැහැ. අපි එදිනදා ජීවිතයේ සතියෙන් ඉන්නයි. දැන් මිනිස්සු කියන කතාවනේ අනේ කොහෙද භාවනා කරන්න වෙලා. ඕක තමයි අද තියෙන බෞද්ධයන්ගේ තියෙන ලොකුම ඇසිවිල්ල. අනේ අපිට භාවනා කරන්න වෙලාවක් නැහැ. ඒ තරම් බිසි. මේකට ඕනේ නැහැ කාලයක්. ඔබ කරන වැඩේ 100න් කරන්න එච්චරයි. ඒක එතකොට ඔබ සතිමත් වෙනවා. ඔබේ වැඩේ හරියට නිවැරදිව 100ක් නිවැරදිව කරනවා. ඉතින් ඒක තමයි උත්තරේ. ඒක සඳහා කර යුත්තේ ඔබට ඕනකමක් තියෙන්න ඕනේ. වීරයක් අදිෂ්ඨානයක් තියෙන්න ඕනේ. එතනදී ඔබට පුළුවන් වෙනවා. ඊළඟට ඔබතුමා මුලින් හැවුවා මේවකට කොහෙන්ද තව අර්ථතොරතුරු ලබා ගන්න කියන එක. ඉන්ටර්නෙට් වල දැන් ඕන තරම් වෙබ්සයිට්ස් තියෙනවා. මයින්ඩ්ෆුල්නස් කියලා ගහපු ගමන් ඕන තරම් එනවා. සිංහලයේ වෙනවා, ඉංග්‍රීසි ඒවා එනවා. අපේ ඒවත් තියෙනවා ඒක.
ප්‍රැක්ටිස් කරන හැටි පුරුදු කරන හැටි නා ටීවී වල රේඩියෝ වලත් දැන් තියෙනවා. ඊළඟට විශේෂයෙන් සඳහන් කරන සතිපාසල කියලා එකක් බහලා ඇති දැන්. සතිපාසල ලංකාවේ දරුවන් වෙනුවෙන් සතිය පුහුණු කිරීමේ වැඩසටහන උඩුවිරිගම ධම්මජීව ස්වාමීන් වහන්සේගේ ප්‍රධානත්වයෙන් අපිත් ඒකත් එක්ක වැඩ කරනවා. බොහෝ ෆැසිලිටේටර්ස්ලා ඉන්න ළමයින්ට එක්ක පුරුදු කරන දැන් ළඟදිම මේ කොරෝනා ප්‍රශ්න එක්ක තමයි ගැටලුව ආවේ. ළඟදිම අධ්‍යාපනයේ කරිකියුලම් එකට දැන් ඒක ඉතුරු කරන්න ලෑස්ති වෙමින් ඉන්නේ. හැමෝදම එකට ඇග්‍රි වෙලා තියෙනවා. අධ්‍යාපන පද්ධතියට ළඟදිම එනවා. පන්ති කාමරේ සතිමත් වීම කරන්න. පුංචි කාලේ ඉඳලා. මම හිතන්නේ ඊටාම සුබදායක ආරංචියක්. පුංචි කාලේ ඉඳලා ළමයෙක් සතිමත්ව පුරුදු කළත් හොඳ પરම්පරාවක් අපිට හදා ගන්න පුළුවන්. ඒක ඒතර සතිමත් ටීවී එකේ එහෙමත් සතියට ප්‍රවේශයක් කියලා වැඩසටහනක් යනවා. තව ටීවී වල අපේ රෙකෝඩින්ග්ස් අපේ හුඟක් අයගේ තියෙනවා. ඔබට බලන්න පුළුවන්. ඊළඟ ජයවර්ධනපුර විශ්වවිද්‍යාලේ නේද මේ? ඔව්. ජයවර්ධනපුර විශ්වවිද්‍යාලේ ඔබ දන්නවද බයෝකෙමිස්ට්‍රි ඩිපාර්ට්මන්ට් එකේ සනත් ડોક્ટર සනත් මහවිතාන මයින්ඩ්ෆුල්නස් එක කරනවා. ඔව් සනත් එක්ක මගේ හිතවතා ඔබට සනත් එක්ක ඕනනම් සම්බන්ධ වෙන්න පුළුවන්. මේ විදිහට ඕනෑ තරම් අද මේක ජනප්‍රිය මාතෘකාවක් ලෝකේ පුරාම. ඉතින් ලංකාවේ මේක දියුණු වෙන්නම ඕනේ. මේක අලුත් දෙයක් නෙවෙයි අපිට අපි ළඟ තියෙන දෙයක්. අලුත් කරගන්නයි තියෙන්නේ. ඒක නිසා අපි බටහිර රටෙන් ආපු විද්‍යාව නෙවෙයි මේක ඇත්තටම. අපි ළඟ තිබිච්ච දක ඒගොල්ලෝ හොරකම් කරගෙන ගිහිල්ලා තියෙන්නේ මේ දැන්. ඉතින් අපි අපේ දේ අලුත් කරගන්න ඕනේ. මේ අපිට පුළුවන් ඒක ඕනකමයි අවශ්‍ය වෙන්නේ. එතකොට ඔබට මම අර කිව්වා වගේ මේ ජීවිතේ ගැටලු අවම කරගෙන සතුටින් ජීවත් වෙලා අවසාන මොහොත සාමකාමී කරගන්න හොඳම ක්‍රමය. උත්තරය එතන තියෙනවා. ඒක තමයි මම අපේ රෝහලේ රෝගීන් එක කරන්නේ. හොඳයි වෛද්‍යමනි, එහෙනම් අපි වැඩසටහන අවසන් කරන්න බලාපොරොත්තු වෙන ඔබතුමා අත වශයෙන් විශාල කාලයක් අපිත් එක්ක ගත කර පැය දෙකකට ආසන්න කාලයක් ස්වේච්ඡාවෙන් අපේ වාණිජ විෂය සංගමේ ශිෂ්‍යයන්ගේ ආරාධනය පරිදි ඔබතුමා ස්වේච්ඡාවෙන් ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ගුරුවරු ඒ වගේම ශිෂ්‍යාවන් සඳහා ඒ කරන ලද කාර්ය මේ අවස්ථාවේදී මම ඉතාමත්ම ගෞරවපූර්වකව සිහිපත් කරනවා. මහරගම අපේක්ෂා රෝහලේ විශේෂඥ වෛද්‍ය පුෂ්ප කුමාර කඳුපුරාරච්චි මැතිතුමනි, ඔබතුමන් කරන ඒ උදාර සමාජ සේවයට ඒ වගේම වෘත්තීය වශයෙන් ඔබතුමා කරන කාර්යයට තවදුරටත් නිරවුල් මනසින් නිදහස් මනසින් මේ කාර්ය කරගෙන යන්නට ඔබතුමන්ට අවශ්‍ය ශක්තිය, ධෛර්යය, තෙරුවන්ගේ බලය නොඅඩුවම ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ හැන්දෑව මම හිතනවා මේ සහභාගී වෙච්ච හැමෝටම දැනෙන්න ඇති සතිමත් බව අපි පොතකින් කියවා නෙමෙයි, සතිමත් බව අපි අත්විඳ කියලා. ඒ මොකද මම එහෙම කියන්න හේතුව ඒ ඔබතුමාගේ නිර්වුල් වූ මනසත් සංසුන් වූ මනසත් තුලින් ගලාගෙන ආපු අදහස් ඉතාමත්ම ප්‍රායෝගිකව අපිට දැනුණා මේ හැන්දෑවේදී. ඒ නිසා මම හිතනවා මේ ශිෂ්‍යයන්ගේ උත්සාහයට ඔබතුමා අර්ථයක් පුතු කළා කියලා Truth for Youth කියලා මේ අය වැඩසටහන් මාලාවක් කරගෙන යනවා. එතකොට මම හිතනවා මේ අපේ තරුණ පරපුරට ජීවිතයේ සැබෑව තේරුම් ගැනීම සඳහා මේ වගේ වැඩසටහන් කිරීම තුළින් එයාගේ මනස වර්ධනය කර ගැනීමට මම හිතනවා මේ හැන්දෑව හුඟක්ම උදව් වෙන්නේ නැති කියලා. ඒ නිසා වෛද්‍යතුමනි අපි බලාපොරොත්තු වෙනවා ඔබතුමා අපිත් එක්ක ඉදිරියටත් වැඩ කරයි කියලා. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ පීඨය කියලා කියන්නේ ලංකාවේ වාණිජ්‍ය විෂය ක්ෂේත්‍රයේ ඉහළම ලකුණු අරගෙන සාමාන්‍යයෙන් එක අවුරුද්දකට අපි ළමයි 5000ක විතර ප්‍රමාණයක් අවුරුදු 4 ශිෂ්‍ය ශිෂ්‍යාවන් ඉන්නවා. එතකොට මම හිතනවා මේ සමාජයේ ඉදිරියට වෙනස් කරන්න අපේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් මේ විදිහට මානසික වශයෙන් ශක්තිමත් කිරීම කියන එක මහඟු පුණ්‍ය කර්මයක් කියලා ඔබතුමාට දැනෙනවා ඇති. මොකද ඔබතුමා සේවය කරන රෝහල ගත්තත් ජීවිතය අපේක්ෂාවක් කරගන්න උත්සාහ කරගෙන ඉන්න අයගේ ජීවිතයට ශක්තියක් දෙන්න වැඩ කරන ඔබතුමාට මම හිතනවා අපේ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ටත් විශාල ශක්තියක් දෙන්න පුළුවන්. ඒ නිසා අපි ඔබතුමාගේ සහයෝගය හෘදයාංගම බලාපොරොත්තු වෙනවා අපේ ඉදිරි වැඩවලදී. අවසාන වශයෙන් මේ වැඩසටහන සංවිධානය කිරීමේදී නායකත්වය දුන්න වාණිජ්‍ය විද්‍යා විශේෂ සංගමේ අධ්‍යනාංශ අධිපතිනිය ආචාර්ය අයෝමා සුමනසිරි මැතිතුමිය, ඒ වගේම ඒ ආචාර්ය මණ්ඩලය, ඒ වගේම
වාණිජ විද්‍යා විෂය සංගමයේ සභාපතිතුමන් ඇතුළු අද සංවිධායක කමිටුව ඒ වගේම අද මෙතනට සහභාගී වුණ සියලුම ශිෂ්‍ය ශිෂ්‍යාවන් අපේ ආචාර්ය මණ්ඩලයේ ගුරු බෞතුන් සියලු දෙනාම මම ඉතාමත්ම ගෞරවයෙන් සිහිපත් කරමින් බොහොම හොඳ හැන්දෑවක් අර්ථපූර්ණ හැන්දෑවක් ගත කරන්න අපිට අවස්ථාව සැලසී දුන්න ඔබතුමන්ට නැවතත් ස්තුතිය ප්‍රාර්ථනා කරනවා නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරනවා බොහොම ස්තුතියි. අයිබෝවන් තෙරුවන් සරණයි. බෙහෙවින්ම ස්තුතියි. Truth for Youth ප්‍රථම වැඩසටහන මෙසේ නිමවන අතරවාරේ ඉතාම විශේෂ වූ පණිවිඩයක් ඔබ හමුවේ තබන්නටයි මේ යන්නේ. අපේ වාණිජ විද්‍යා විෂය සංගමයේ විසින් සංවිධාන බුද්ධ ප්‍රභා යන තේමාව යටතේ සංවිධානය කරපු ශිෂ්‍යයන්ගේ නිර්මාණශීලී වැඩසටහන් සඳහා වූ යම්කිසි පොඩි වැඩසටහනක් සංවිධානය කරලා තිබෙනවා. මෙම මාර්ගගත වේදිකාවෙමයි එය සූදානම් කර තිබෙන්නේ. ඔබට කාලයක් තිබේ නම් ඒ සඳහා සහභාගී වෙන කාරුණික ඉල්ලා සිටිමින් මේ මූලික වැඩසටහන අවසන් කිරීමට වාණිජ විද්‍යා අධ්‍යයන අංශයේ වෙනුවෙන් ස්තුතිය පුද කිරීමට මා මේ අවස්ථාවක් කරගන්නවා. අද දිනේ ඊටම හරවත් හා ප්‍රායෝගික කතිකාවතක් නිර්මාණය කරපු මහරගම අපේක්ෂා රෝහලේ විශේෂඥ මනෝවෛද්‍ය පුෂ්ප කුමාර කන්දපොළ ආරච්චිගේ මහතාට අපගේ හදපිරිණි ප්‍රණාමය පුද කරන ඊටම හරවත් දේශනාවක් මම හිතන්නේ ශිෂ්‍යයන්ට විශේෂයෙන්ම මේ කොවිඩ් වසංගත කාලය තුලදී තමන්ගේ චිත්ත ශක්තිය සහ බුද්ධි වර්ධනයට ඊටම ප්‍රවේගකාරී වූ දේශනයට ලබා දුන්නට බෙහෙවින්ම ස්තුතියි. එමෙන්ම කොවිඩ් 2019 වසංගතයේ සමග අපේ පීඨයේ බොහෝ වගකීම් කරපින්නාගෙන කටයුතු කරන ඊටම කාර්යබහුල ජීවිතයක් ගත කරන අපේ ආදරණීය ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය දුෂාන් චමින්ද මහතාට තමන්ගේ කාර්යබහුල ජීවිතයේ ශිෂ්‍යයන්ගේ උන්නතිය සඳහා නොමසරව කැප කරන ලද කාලේ ඊටම ගෞරවපූර්වයෙන් සිහිපත් කරනවා. එබැවින්ම මා ස්තුතිවන්ත වෙනවා තමන්ගේ කාර්යබහුල ජීවිතයේ යම්කිසි හෝරාවක් මේ වැඩසටහන සඳහා වෙන් කරලා ඒකට සහභාගී වෙච්ච අපේ ආදරණීය අපේ පීඨයේ සහ විශ්වවිද්‍යාලයේ කතිකාචාර්යවරුන්ටද වාණිජ විද්‍යා අංශය වෙනුවෙන් අපගේ හදපිරි ප්‍රණාමය පුද කර සිටින්නෙමු. එබැවින්ම මේ වැඩසටහන සාර්ථක කර ගැනීමට නිරන්තරයෙන්ම අපහට මඟ පෙන්වා දෙන අප අධ්‍යනාංශයේ ප්‍රධාන ආචාර්යතුමිය ලෙස කටයුතු කරන ආචාර්ය EAG සුමනසිරි මහත්මිය සඳහාද අපේ කෘතපූර්වකත්වය දක්වන අතරවාරයේම අධ්‍යයන අංශයේ ජ්‍යෙෂ්ඨ මහාචාර්ය ඊදාරත්න මහතා ආචාර්ය KMV විලානි සචිත්‍රා මෙනවිය DMS දිසානායක මහත්මිය සහ DN පණ්ඩිතසේකර මෙනිවියටද තුති පුද කරනවා. වාණිජ විද්‍යා විෂය සංගමයේ සමාජිකයන් ඇතුළු මෙම වැඩසටහන සාර්ථක කර ගැනීමට අපකැප වූ සියලුම ශිෂ්‍යයන්ට ස්තුතිය පුද කරන අතරවාරයේ මෙම වැඩසටහන සහභාගී වූ හාන්නන් අයුරින් සහාය දුන් සැමට අපගේ ස්තුතිය පුද කරමින් මූලික වැඩසටහනේ කටයුතු අවසන් කරන අතරවාරයේ තවත් Truth for Youth මෙම වැඩසටහනේ තවත් වැඩසටහනක හමු වීමේ පොරොන්දුව සිහියේ තබාගෙන